Jaya kamu, jaya apa
හට නැගී සිටින්නට අත දෙන්නට පැකිලෙන්න එපා. ඔහුගේ රට ජාතිය ආගම කුල ගොත ගැන හොයන්න එපා. සාමයේ ගීතිකා අතුරාලා මුලලෝතලේ එකයයි වාසවිමු සමදා එකට බැඳී. ඔවේ සමා එකම දැයේ දරුවන් වේවා. වාද නැති වේද නැති ලස්සන ලොව හෙට අපට උදා වේවා. ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් ඔබ මේ විදිහට එක්වී සිටින්නේ Good News Radio නාලිකාව සමගින්. වෙලාව හරියටම පසුරු 2 පසුවේ විනාඩි 15යි. ඉතින් අපි සූදානම් වෙන්නේ වෙනදා වගේම ඔබගේ ආලින්දයට විවිධ ආකාරයේ වැඩසටහන් රසක් සමගින් Good News Radio තුලින් අද දවසේදී ඔබත් එක්ක එකතු වෙන්න. ඉතින් අද 2023 වර්ෂයේ නොවැම්බර් මාස 25 වන සෙනසුරාදා දවස. ඉතින් බොහෝ දිනට වැඩ අධික දවසක්, බොහෝ දිනට විවේකී දවසක්. කොහොම වුණත් කමක් නැහැ, අපි යහපත් තොරතුරු අරගෙන අද දවසේදීත් ඔන්න ඔබේ නිවසටම ආවා Good News Radio නාලිකාව සමගින්. ඉතින් අද වැඩසටහන ආරම්භ කරන්න කලින් මං හිතුවා නිදහසේ හිතන අපිට පුංචි යහපත් සිතුවිල්ලක්, ධනාත්මක සිතුවිල්ලකින්ම මේ වැඩසටහන අද දවසේදී ආරම්භ කරන්න. ඔබ දන්නවාද අවිහිංසාවාදී පියා? අවිහිංසාවාදී පියා කියලා කියන්නේ මහත්මා ගාන්ධිතුමා. ඉතින් එතුමා එක් අවස්ථාවකදී අපූර්ව ප්‍රකාශයක් කළා තිබෙනවා. එතුමන් කියලා තියෙන එක් අවස්ථාවක වල් පැලයක් රෝපණය කර රෝස මලක් නෙලිය නොහැක.
ඉතින් අපි එදිනදා ජීවිතයේදී අපේ අයහපත් ක්‍රියාවක් සිදු කරොත් අපි කවදාවත් අපි හොඳ නාමයක් අහන්නේ නැහැ. ඉතින් අපි එදිනදා ජීවිතයේදී යහපත් දෙයක් කරොත් අපි යහපත් පුරවැසියෙක් ලෙස සමාජයට දායාද වෙනවා. ඉතින් ඒක නිසා අපි කවදා හරි අයහපත් දෙයක් කරලා තිබෙනවා නම් ඒ දේ අපේ පිටිපස්සෙන් වෙනවා. සමාජයේ අයහපත් දෙයක් කරලා කවදාවත් යහපත් පුරවැසියෙක් වෙන්න බෑ. අන්න ඒක නිසා තමයි එතුමන් කියලා තියෙන්නේ වල් පැලයක් රෝපණය කර රෝස බලක් නෙලිය නොහැක කියලා. ඉතින් ඔය දේ වශයෙන් තමයි අද අපේ ධනාත්මක සිතුවිල්ලක් මගින් අද මේ වැඩසටහන අපි ආරම්භ කරේ. සෝදානම් වෙන්නේ අද දවසේදී විවිධ වැඩසටහන් රාශියක් සමගින් එකතු වෙන්න. ඉතින් මාත් එක්ක එකතු වෙලා ඉන්නවා නවීෂ් වැඩසටහන සමගින් එකතු වෙන්න Sport for Goodness විරාමයෙන් අනතුරු අපි සෝදානම් Sport for Goodness වැඩසටහන සමගින් එකතු වෙන්න. චංචලවි හැඟුම් රැගානි හඳුලෙල් වෙනවා මයි හඳ පානි මායා දියවි යන දේ දුන්නි දියවි යනවා ඔය ආදරේ ඔබ ලෙසටමයි වෙන වෙන එක වෙනවා මයි මායාවක් මයි ආදරේ මායාවක් මයි ආදරේ වරණා තුන්යාමේ කඳුලට ඇයි අඬ කසන්නේ හඳ පානේ යස එලි මහනේ රස තියෙද්දි ආදරේ මේ දුන්න කියන මායාවදලු බැන්දේ ඔබ කීලසටම ආයේ හමු වෙන එක වෙනවාමයි මායාවක්මයි ආදරේ මායාවක්මයි ආදරේ මිරිඟුවමද හැමදාම ඇස්පැන්දුම් කෙරුවේ දැනදනමද හැමදේම දෝතින්ම පිදුවේ මිරිඟුවමද හැමදාම ඇස්බැන්දුම් කෙරුවේ දැනදනමද හැමදේම දෝතින්ම පිදුවේ පැනසීමාවන් රස බලද්දි ආදරේ පැන යනවාමයි මිරිඟුව ඔබටත් රහසේ පැනසීමාවන් රස බලද්දි ආදරේ පැන යනවාමයි මිරිඟුව ඔබටත් රහසේ ඔබ කීලසටම ආයේ දුක නම් ලං වෙනවාමයි මායාවක්මයි ආදරේ මායාවක්මයි ආදරේ සිතිජයමද හැමදාම දෙහිතක් එක්කිරුවේ ඒ පරතරයම නේද එහිත් මෙන් කෙරුවේ සිතිජයමද හැමදාම දෙහිතක් එක්කිරුවේ ඒ පරතරයම නේද එහිත් මෙන් කෙරුවේ දුර ළඟ වාගේ සුව ලබද්දි ආදරේ ලං වෙන්නේ මයි සිතිජයෙක් නොවනාසේ දුර ළඟ වාගේ සුව ලබද්දි ආදරේ ලං වෙන්නේ මයි සිතිජයෙක් නොවනාසේ ඔබ කීලසටම ආයේ පාළුව ලං වෙනවාමයි මායාවක්මයි ආදරේ මායාවක්මයි ආදරේ. 「 කුඩා
වෙලාව හරියටම පස්වරු 2 පසුවී මිනිත්තු 21යි. එනවා ඉතින් කිව්ව විදිහටම එකතු වෙලා ඉන්නවා ස්පෝර්ට් ෆෝ ගුඩ්නස් අපේ වැඩසටහන සමග. ඉතින් මාත් එක්ක එකතු වෙලා ඉන්න නවීෂ්. ඉතින් නවීෂ් අයබෝවන්. අයබෝවන් කවිඳු. කවිඳු විශේෂ දේවල් ටිකක් තියෙනවාද ස්පෝර්ට් ෆෝ ගුඩ්නස් අපේ විශේෂාංගී සමගින් කතා කරන්න. ඔන්න ඉතින් අපි කලින් සතියේ කතා කරේ එක්දින ජාත්‍යන්තර ක්‍රිකට් ලෝක කුසලානය ගැන. පැවතිච්ච වර්ෂය ඒව ටිකක් අපි ගැන ඔන්න කතා කරා. ඉතින් ඔන්න පසුගිය 19 වෙනිදා 2023 එක්දින ජාත්‍යන්තර ලෝක කුසලානය පැවැත්වුණා. අවසන් මහා තරඟයට තේරුණේ ඉන්දියාවයි ඕස්ට්‍රේලියාවයි. කවුද බැලුවද මැච් එක? මැච් එක නම් බැලුවා. ඔන්න ඉතින් අවාසනාවන්ත ලෙස ඉන්දියාව පරාජයටපත් වුණා. පත් වෙලා ඕස්ට්‍රේලියාව දිනනවා. ඕස්ට්‍රේලියාව දිනන්නේ විකට් 6ක ජයග්‍රහණයක් තමයි ඕස්ට්‍රේලියාව ලබා ගන්නේ. ඉන්දියාව ඕවර් 50කදී ලකුණු 240ක් රැස් කරනවා. සියලු දෙනාම දැවි යනවා ඕවර් 50 තුල. ඕස්ට්‍රේලියාව රැස් කරන ලකුණු 241ක් රැස් කරනවා කඩලු 4ක් දැවි ඕවර් 43ක් තුල. ඉතින් කවිඳු දන්නවද ලෝකේ ජනප්‍රියම ක්‍රීඩාව මොකක්ද කියලා? හරියට බලන් දන්නේ මං හිතන විදිහට දැන් මේ දවස්වලත් එක්ක තියෙන තත්වයක් එක්ක මං හිතන්නේ ජනප්‍රියම ක්‍රීඩාව ක්‍රිකට්. ඔව්. අපි ක්‍රිකට් ගැන කතා කරානේ කවිඳු කලින් සතියේක. ඉතින් ඔන්න අද මං කතා කරන්න යන්නේ ලෝකේ ජනප්‍රියම ක්‍රීඩාව. ඒ තමයි පාපන්දු. පාපන්දු ආසියාතික රටවල ගොඩක් ප්‍රසිද්ධ නොවුනට බොහෝමයක් ලෝකේ රටවල පාපන්දු ක්‍රීඩාව තමයි කවිඳු මේ ජනප්‍රියම ක්‍රීඩාව වෙන්නේ. ඉතින් කවිඳු අද මං කතා කරන්න යන්නේ මේ පාපන්දු ලෝක කුසලාන ගැන. සාමාන්‍යයෙන් හඳුන්වන්නේ FIFA World Cup එක කියලා තමයි ලෝකයේ බොහෝමයක් පිරිස හඳුන්වන්නේ මේ පාපන්දු ලෝක කුසලානය. කවුද දන්නවද මේ පාපන්දු ලෝක කුසලානය පැවැත්වෙන්නේ අවුරුදු කීයෙන් කීයටද කියලා? නවීෂ් මං හිතන්නේ අවුරුදු 4න් 4ට. ඔව් කවිඳු අවුරුදු 4න් 4ට තමයි පැවැත්වෙන්නේ. ක්‍රිකට් ක්‍රීඩාවත් එහෙමයි. පාපන්දු ක්‍රීඩාවත් එහෙමයි අවුරුදු 4න් 4ට තමයි පැවැත්වෙන්නේ. ඉතින් කවිඳු ෆුට්බෝල් මැච් බලනවද? ක්‍රිකට් වගේ නම් බලන්නේ නැහැ එච්චර. මමත් ගොඩක් ක්‍රිකට් ලෝකයේ ජනප්‍රියම ක්‍රීඩාව වුණාට අපි මම හිතන්නේ ෆුට්බෝල් වැඩි බලන්නේ. ෆුට්බෝල් ගොඩක් වැඩි බැලවෙන්නේ ආසියාතික රටවල ගොඩක් ප්‍රසිද්ධ ක්‍රිකට්. මමත් පාපන්දු ක්‍රීඩාව බලන්නේ අඩුයි. කවුද ආසම පාපන්දු ක්‍රීඩක කවුද? ලයනල් මෙසි. මාරුනේ මමත් ආස ලයනල් මෙසිට. ආජන්ටිනා ක්‍රීඩකයෙක් වෙන ලයනල් මෙසිට තමයි මමත් ගොඩක්ම ආස කරන්නේ. එයාගේ ජර්සි අංකය අංක 10. ඔන්න ඉතින් good news රේඩියෝ අහන් ඉන්න ඔයාලා හැමෝම දන්නවා ඇති ජර්සි නම්බර් එක 10 කියන්නේ ඉතින් ලයනල් මෙසිගේ තමයි. ඉතින් කවිඳු මුලින්ම FIFA World Cup එක පාපන්දු ලෝක කුසලානයෙන් පැවැත්ුණේ 1930 වර්ෂයේ. 1930 වර්ෂයේ. අවුරුදු 93කට කලින්. ගොඩක් ලොකු කාලයක්. බොහෝ ඉතිහාසයක් තියෙන ක්‍රීඩාවක් විදියට හදන්න පුළුවන් නේද? බොහෝ ඉතිහාසයක් තියෙනවා. ඒ වගේ තව රසවත් අතීත කතාවල් කිහිපයක්ම තියෙනවා. අපි ඒක ගැන ඉස්සරහට කතා කරමු කවිඳු. කතා කරමු. ඉතින් ඔන්න 1930 තමයි මුලින්ම FIFA World Cup එක පැවැත්විලා තියෙන්නේ. ඒ උරුගුවේ කියන රාජ්‍යයේ උරුගුවේ කියන රාජ්‍යය තමයි ඔන්න කවුද FIFA World Cup එක පැවැත්වලා තියෙන්නේ. කවිඳු අපි 1930 FIFA World Cup එක කතා කරන කලින් අපි පොඩ්ඩක් මේක ඉතිහාසය ගැන කතා කරමු. මම මුලින්ම කිව්වනේ 1930 දී කියලා මුලින්ම FIFA World Cup එක පැවැත්විලා තියෙන්නේ. ඔව් මීට අවුරුදු 93කට කලින්. ඔන්න 2022 තමයි අන්තිමට FIFA World Cup එක පැවැත්විලා තියෙන්නේ. අන්තිම වතාවට FIFA World Cup එක ජයග්‍රහණය කරගෙන තියෙන්නේ ආජන්ටිනාව.
ඔන්නගේ ආසම ක්‍රීඩකයා ඉන්න රට ලයනල් මෙසි තමයි නායකත්වය දැරුවේ. ඒ වර්ෂයේදී තුන්වෙනි පාට තමයි ලෝක කුසලානයක් දිනාගන්නේ අර්ජන්ටිනාව. සහ මේ FIFA World Cup තරගාවලිය පුරාම සාර්ථකම රට වෙලා තියෙන බ්‍රසීලය. බ්‍රසීලය ඒගොල්ලෝ පස් වතාවක් FIFA World Cup කුසලානය දිනාගෙන තියෙනවා. ඉතින් කවුද අපි කතා කරමු ඊළඟට 1930 ඉඳන් 2022 වෙනකම් කවුද FIFA World Cup එක ජයග්‍රහණය කරේ කවුද අනුශූරණය කරේ කියලා කතා කරමු මේ ගීතමය විරාමයෙන් පස්සේ. හරි. මන්දාරමෙන් එහා දෙව්දුවක් ඇති බලා මට යන්න දෙන්න සිව්මැලියේ සුවඳ සොය සොයා මේ රාත්‍රියම නිසංසලයි සේපාලිකා මලයි සුදු පාට මීදුමයි හරි ලස්සනයි සුදුයි ඇත්තටම ඔබ වගේ ලතා මද සුලගෙනල පුනා සිත දක්කින දක්කින සීනෙදී ඔබ මට මතක් වුණා ඇසිපිය හෙලන්න මොහොතක්වත් මතක නැති සේපාලිකා මලයි සුදු පාට මීදුමයි හරි ලස්සනයි සුදුයි ඇත්තටම ඔබ වගේ ගීති විරාමයෙන් අනතුරු ඔබ නැවතත් එකතු වී සිටින්නේ ස්පෝර්ට් ෆෝ ගුඩ්නස් වැඩසටහන සමග. ඉතින් අවශ්‍ය අපි කතා කර හිටියේ ලෝකයේ ජනප්‍රියම ක්‍රීඩාවේ ඉතිහාසය පිළිබඳව. ඔව් කවුද? ඉතින් අපි කතා කරමු 1930 ඉඳන් මේ දක්වා පැවතුණු FIFA World Cup එකේ කවුද ජයග්‍රහණය ශූරතාවය දිනාගත්තේ කවුද අනුශූරතාවය දිනාගත්තේ කියලා අපි දැන් කතා කරමු. ඉතින් මුලින්ම පාපන්දු ලෝක කුසලානය පැවැත්වුණේ 1930 කියන වර්ෂයේ. ඒ උරුගුවේ රාජ්‍යය තමයි පැවැත්වුනේ. ඉතින් ඔන්න උරුගුවේ රාජ්‍යය පැවැත්වුණු තරගාවලියේ ශූරතාවය දිනාගන්නෙත් උරුගුවේ රාජ්‍යයමයි. ඒ 4-2 ලෙස ආජන්ටිනාව පරාද කරලා. ඊට පස්සේ කවිඳු 1934 දී ඉතාලියේ පැවැත්වුණා. පාපන්දු ලෝක කුසලානය මෙහිදී ඉතාලිය දිනනවා ලකුණු 2-1 ලෙස. ඒ කැනබිරියන් කියන රාජ්‍ය පළද්දලා
ඊට පස්සේ කවිඳු 1938 පැවැත්වෙනවා ෆ්‍රාන්සයේ. ඒකෙදිත් දිනන්නේ ඉතාලියම තමයි. ගිය අවුරුද්ද ජයග්‍රාහකයෝ කලින් සැරේ ජයග්‍රාහකයෝ තමයි මේ පාර ශූරතාවේ දිනාගන්නේ. එතකොට දෙපාරක් ජයග්‍රහණය කරලා තිබුණේ ඉතාලියනේ. ඔව් ඉතාලිය දෙපාරක් ජයග්‍රහණය කරලා තියෙනවා. ඒ හතරට දෙකක් ලෙස හංගේරියා කියන රාජ්‍ය පරාජය කරලා තමයි දිනන්නේ. ඊට පස්සේ කවිඳු 1000 ඊළඟට ආපහු පාපන්දු ලොකු කුසලන පැවැත්වෙන මොන අවුරුද්දද කවිඳු? ඉතින් ඊට පස්සේ අවුරුදු 4කට පස්සේනේ. 4කට පස්සේ 1942 තමයි පැවැත්වෙන්නේ. 42. පැවැත්වෙන්න ඕනේ වුණාට පැවැත්ුනේ නැහැ. ඒ මොකද? දෙවන ලෝක යුද්ධය නිසා. දෙවන ලෝක යුද්ධය. දෙවන ලෝක යුද්ධය නිසා 1942 පැවැත්ුනේ නැහැ. 1940 පහේ පවත්වන නියමිත වෙලා තිබ්බා. පහේ පැවැත්වුවෙත් නැහැ. ආපහු පැවැත්වුවේ 1950. බ්‍රසීල් 950 දී. 50. ඒ කියන්නේ 1938න් පස්සේ 1950 තමයි ආයෙ පවත්වලා තිබෙන්නේ. ඔව් 1950 දී තමයි බ්‍රසීලයේදී තමයි පැවැත්වුවේ. ඉතින් බ්‍රසීලයේ පැවැත්වපු ලෝක පාපන් ශූරතාවයේදී උරුගුවේ කියන රාජ්‍යය උන දෙවනි වතාවට ලකුණු 2ට 1ක් ලෙස බ්‍රසීලයේ පරදවා ශූරතාවේ දිනා ගන්නවා. ඊට පස්සේ නැවතත් පැවැත්වෙනවා ලෝක පාපන් ශූරතාවය 1954 දී. ස්විට්සර්ලන්තයේදී. මේ ස්විට්සර්ලන්තයේ පොඩි විශේෂත්වයක් තියෙන කවුද? මේ ස්විට්සර්ලන්තය මේ FIFA කියන සංගමය හදන්න අනුග්‍රාහකයක් දක්වලා තියෙනවා. ඒ කියන්නේ ස්විට්සර්ලන්තයේ මූලික කරගෙන තමයි ඒ කියන්නේ මූලිකත්වයේ දරලා තියෙන තව රටවල් කිහිපයක් තියෙනවා. මම ඒ රටවල ඉදිරියේදී පවසන්නම් මොකද්ද කියලා. මේ ස්විට්සර්ලන්තයත් මේ අනුග්‍රාහකත්වයේ දක්වලා තියෙනවා මේ FIFA ආයතනය පිහිටවන්න. ඊට පස්සේ ස්විට්සර්ලන්තයේ පැවැත්වුණු ලෝක පාපන් ශූරතාවයෙන් බටහිර ජර්මනිය 3-2ක් ලෙස ජයග්‍රහණය කරනවා හංගේරියාව පරද්දලා. බටහිර ජර්මනිය 3-2ක් ලෙස. බටහිර ජර්මනියයි නැගෙනහිර ජර්මනියයි කියලා ඉස්සර දෙකක් තිබිලා තියෙන කියලා අපිට කියලා දීලා තියෙනවා. දැන් නම් ජර්මනිය කියන්නේ එක රටක්නේ. ඉස්සර මම ලෝකස් දෙකකට තියෙනවා. ඔව් ලෝක යුද්ධ සංග්‍රාමයත් එක්කම ජර්මනිය කොටස් දෙකකට බෙදලා තිබිලා තියෙනවා මං හිතන විදියට. ඊට පස්සේ කවිඳු ආපහු පැවැත්වෙන්නේ 1958 දී. ස්වීඩනයේ තමයි ලෝක කුසලානය 6 වෙනි පාපන්දු ලෝක කුසලානය පැවැත්වෙන්නේ. ඔව්. ඔන්න එහෙදිත් බ්‍රසීලය ජයග්‍රහණය කරනවා පළවෙනි පාරට. මේ බ්‍රසීලය සම්බන්ධ පොඩි කතාවල් ටිකක් තියෙනවා කවිඳු පාපන්දු ලෝක කුසලානය වලදී. ඒ මොකද නවීෂ්? ඉස්සරහට එනවා මම ඉස්සරහට කියන්නම්. ඔන්න බ්‍රසීලයේ තමයි ශූරතාවේ දිනාගන්නේ 5-2ක් ලෙස ස්වීඩනයේ පරද්දලා. ස්වීඩනයේ පැවැත්වුණු තරඟාවලියේ ස්වීඩනයේ අනුශූරතාවේ තමයි දිනන්නේ 1958. 1958 දී. 1962 දී චිලි වල පැවැත්වෙනවා කවිඳු. බලන්න මේ පාපතුන් ලෝක කුසලන කොච්චර රටවල් ප්‍රමාණයක ව්‍යාප්ත වෙලා තියෙනවද කියලා. ඒක නේද? ක්‍රිකට් වගේ නෙමෙයි. ක්‍රිකට් එංගලන්තයේ පැවැත්වුණා. සීමිත රටවල් ගණනක වගේනේ ක්‍රිකට් ಕ್ರೀಡಾවේ ලෝක කුසලන පැවැත්වුනේ. ඔව්. ඔන්න මේ ක්‍රීඩාව ගත්තයින් පස්සේ රටවල් රාශියක් අතර විහිදිලා ගිහිල්ලා තියෙනවා. ඔව්. ඒ කියන්නේ ලෝකේ ජනප්‍රියම ක්‍රීඩාවනේ කවුද? අපේ ජනප්‍රිය ක්‍රීඩාව නොවුනට ලෝකේ ලෝකේම ජනප්‍රිය ක්‍රීඩාව තමයි පාපන්දු කියන්නේ. චිලි වල පැවැත්වුණු තරඟයේදී බ්‍රසීලයේ 3-1ක් ලෙස දිනනවා. චාචල් බීරියා කියන ඒ නම කියලා ගන්නත් අමාරුයි කවුද එච්චරටම නම දිගයි. චාචල් බීරියා කියන රාජ්‍ය පරද්දලා 3-1ක් ලෙස ඕන බ්‍රසීලයේ ජයග්‍රහණය කරනවා. ක්‍රිකට් වගේ නෙමෙයි ඉතින් ලෝකයේ විවිධ රටවල් තියෙනවා කියා ගන්න බැරි නම් තියෙනවා. අර අපි කවදාවත් දැකපු අහලා නැති නම් තියෙනවා. අහලා නැති රටවල් පවා තියෙනවා. ඔන්න කවුද ඊළඟට තියෙන්නේ 1956 එංගලන්තයේ පැවැත්වුණා පාපන්දු ලෝක කුසලාන ගැන. මේ පාපන්දු ලෝක කුසලාන ගැන හරි රසවත් කතාවක් තියෙනවා මේ එංගලන්තයේ පැවැත්විච්ච පාපන්දු ලෝක කුසලාන ගැන. අපි ඒක ගැන කතා කරමු කවුද මේ ගීතමය විරාමයට ගිහිල්ලා ඇවිල්ලා. හරි එහෙනම් අපි ගීතයක් අහලා ඇවිල්ලාම ඒ කතාව අහමු.
සිත්යායේ සිත්මල් පීදී මල් මීදෝ වැහෙන්නේ හීනෙන් දුටු පාරාදීසේ සිත්තන්දෝ දිස්වන්නේ ගංගාදියේ සීතේ තියවල් සරයි පාවී නොයා ඔය වගේ හුන්නොත් හොඳයි ඒවට සිත්සේ දස්කම් නවකාරකම් මාගාව ඉන්නයි කිව්වේ හැර මෝඩකම් මේ නිදහසේ ගීතයෙන් හිත හිනහේ ප්‍රීතියෙන් මුළු ලොව පෑ ආදරෙන් සත්‍යයි ලැබේ ජීවිතේ මේ නිදහසේ ගීතයෙන් හිත හිනහේ ප්‍රීතියෙන් මුළු ලොව පෑ ආදරෙන් සත්‍යයි ලැබේ ජීවිතේ සෙල්ලම් කාලේ හරි නාඩගම් මාගාව ඉන්නයි කිවේ හැර මෝඩකම් මේ මනරම් යාමයේ හිත පිරුණා ජීවයෙන් මුළු ලොව පෑ ආදරෙන් සත්‍යයි ලැබේ ජීවිතේ මේ මනරම් යාමයේ හිත පිරුණා ජීවයෙන් මුළු ලොව පෑ ආදරෙන් සත්‍යයි ලැබේ ජීවිතේ
වෙලාව හරියටම පස්වරු 2 පසු වී විනාඩි 42යි. ඉතින් මේ දවස්වල නම් මේ පැත්තට අයහපත් කාලගුණ තත්ත්වයක් තමයි උදා වෙලා තිබෙන්නේ. ඉතින් හරියටම කිව්වොත් දැන් එළියට ගියොත් හයියෙම වහිනවා. අකුණුත් ගහනවා. ඉතින් අපි සෝදානම් වෙන මොන බාධක ආවත් අපි සෝදානම් වෙන Good News Radio නාලිකාව තුළින් අද දවසේදී පස්වරු 5 දක්වා ඔබත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි එකතු වෙලා හිටියේ Sport for Goodness වැඩසටහන සමගින් ලෝකයේ ජනප්‍රියම ක්‍රීඩාව පිළිබඳව කතා කරගෙන. ඔව් කවිඳු. අපි කතා කරගෙන හිටියේ අන්තිම නැවැත්තුවේ 1966 එංගලන්තයේ පැවැත්වුණු පාපන්දු ලෝක කුසලානය ගැන. මම කියවනේ කවිඳු මේ පොඩි රසවත් කතාවක් තියෙන මේ සම්බන්ධව ගෙතිලා. එංගලන්තය ලෝක කුසලාන දිනා ගැනීමත් සමග රසවත් කතාවක්. ඔව් එංගලන්තයේ ලෝක කුසලානේ දින්නා ඒ සමග පොඩි රසවත් කතාවක් තියෙනවා. දැන් කවිඳු මේ ලෝක කුසලානේ දිනනකොට කුසලානයක් දෙනවනේ. ඔව්. මේ කුසලානය කවිඳු 1930 ඉඳන්ම එකම කුසලානය තමයි හැමෝටම දීලා තියෙන්නේ. ඒ කියන්නේ දිනන රටවල් 1930 ඉඳලා දිනපු රටවල් වලට එකම කුසලානේ දීලා. එකම කුසලානේ නැවතත්. ඒ කියන්නේ එක රටක් දින්නන් පස්සේ අවුරුදු 4ක් තියාගන්න පුළුවන් තමන්ගේ රටේ. ඊට පස්සේ ආපහු ඊළඟ ලෝක කුසලානේට ආපහු තියෙන අර අනුග්‍රහය දක්වන ඒ කියන්නේ කුසලානේ පවතන රටට ගෙනිහිල්ලා තියන්න ඕනේ. තියලා ඊට පස්සේ ආපහු ඊළඟට දිනන රටට තමයි කුසලානේ දෙන්නේ. මේ කුසලානේ කවිදු හැඳින්නුවේ ජූලස් රිමට් කියන නමින් තමයි මේ කුසලානේ හැඳින්නුවේ. ඉතින් කවිඳු මං කිව්වනේ 1966 එංගලන්තයේ කියලා පැවැත්තුනේ පාපන්දු ලෝක කුසලානේ. ඉතින් මේ පාපන්දු ලෝක කුසලානේ පවත්වන්න මාස 6කට විතර කලින් මේ කුසලානේ අස්ථානගත වෙනවා. කුසලානේ තිබ්බතෙන් අස්ථානගත වෙනවා. අස්ථානගත වෙලා හොයාගන්න වෙන්නේ නැහැ. ඔන්න ඊට පස්සේ කුසලානේ පාපන්දු ලෝක කුසලානේ පවත්වන්න මාසයකට විතර කලින් පොලිස් තුනකන්ගේ සහාය ඇතුව ලන්ඩනයේ එක කැලෑවක පඳුරක් අස්සේ තිබිලා මේ කුසලානේ හොයාගන්නවා. ඊට පස්සේ ඔන්න 1966 එංගලන්තයේදී පාපන්දු ලෝක කුසලානේ පවත්වනවා. ඉතින් මේ පාපන්දු ලෝක කුසලානේ එංගලන්තයේ ජයග්‍රහණය කරනවා 4-2ක් ලෙස බටහිර ජර්මනිය පරාද කරලා. ඉතින් කවිඳු මේ ලෝක කුසලානේ පොඩි විශේෂත්වයක් තියෙනවා. දැන් මං කියවනේ මේ ලෝක කුසලානය දෙන්නේ ඒ කියන්නේ හැම 1930 ඉඳන් 1970 වෙනකන්. හරිද? හැම රටට ඒ කියන්නේ දිනන අයට එකම ලෝක කුසලානය කියලා දීලා තියෙන්නේ. ඔව්. යම් හෝ කිසියම් රටක් අවස්ථා තුනකදී මේ ලෝක කුසලානය දින්නොත් ඒ රටට මේ කුසලානය සදාකාලිකවම අයිති වෙනවා. ඔන්න ඉතින් 1970 දී 9 වෙනි පාරට මෙක්සිකෝවේ පැවැත්වෙනවා පාපන්දු ලෝක කුසලානේ. ඉතින් මේ පාපන්දු ලෝක කුසලානේ ශූරතාවය දිනාගන්නේ බ්‍රසීලයේ. ඔන්න කවිදු 3 වෙනි පාරට බ්‍රසීලයේ දිනා ගන්නවා පාපන්දු ලෝක කුසලානේ. ඒ 4ට එකක් ලෙස ඉතාලිය පරාජය කරලා. ඔන්න ඉතින් කවිදු දැන් බ්‍රසීලියට මේ කුසලානේ සදාකාලිකම අයිති වෙනවා. ඉතින් දැන් අපි දැන් කාලයත් එක්ක දැන් මේක අපි කිව්වොත් දැන් කුසලානය දිනාගත්තෙන් පස්සේ ඒ රටට හිමි වෙනවනේ. ඔව්. අලුතෙන් එකක්ද නැත්නම් අර හොයාගත්තම කුසලානේද? පරණ කුසල 1930 හදපු කුසලානේම තමයි දිගටම යන්නේ. එතකොට මේ බ්‍රසීලයටත් හම්බෙන්නේ ඒ හදපු කුසලානේම තමයි. ඒ කුසලානේ අර තුන් පාරක් දින්නොතින් ඒ කුසලානේ සදාකාලිකම මේ රටට හිමි වෙනවා. ඔන්න ඉතින් බ්‍රසීලයේ 1970 දී තුන්වෙනි පාට පාපන්දු ලෝක කුසලානේ ජයග්‍රහණය කරනවා. ඉතින් බ්‍රසීලියට සදාකාලිකම හිමි වෙනවා මේ කුසලානේ. ඔන්න අරහෙට මෙහෙට ගියපු කුසලානේ අන්තිමේදීම තුන් පාරක් ජයග්‍රහණය කරලා බ්‍රසීලියටම ඇත් වෙනවා. බ්‍රසීලියටම ඇත් වෙන වෙනාට කවුද දැන් බ්‍රසීල් වලත් කුසලානේ නැහැ. අයත් අරගෙන. පොඩි ප්‍රශ්නයක් තියෙනවා මම ඒක ඉස්සරහට කියන්නම්. පොඩි සිදුවීමක් වෙලා තියෙනවා. ඔන්න ඊට පස්සේ දැන් කුසලානයක් ගෑනේ කවුද දෙන්න? ඔයා මොකද හිතන්නේ ඊළඟට තරඟවලිය පවත්වායිද මොකද කරන්නේ? දැන් ඉතින් සදාකාලිකව බ්‍රසීලියට කුසලාන අයිති වෙද්දී ආයෙත් කුසලානයක් අලුතෙන් හදන්න හැදෙන්නේ. ඔව් කුසලානයක් අලුතෙන් හැදුවා. ඒ කුසලානේ පොඩි විශේෂත්වයක් තියෙනවා. ඒ කුසලානේ හැදලා තියෙන්නේ කවෙන්දු කැරට් 18 රත්තරන් වලින්. කැරට් 18. කැරට් 18 සම්පූර්ණ කුසලානේ බරයි කිලෝග්‍රෑම් 6.2ක් විදිහට තමයි සඳහන් වෙන්නේ. කිලෝග්‍රෑම් 6.2ම කැරට් 18 රත්තරන් වලින් තමයි හදලා තියෙන්නේ. ඔන්න ඉතින් ඊට පස්සේ අලුත් කුසලානයත් සමගම 10 වෙනි වතාවට 1974 බටහිර ජර්මනියේදී පැවැත්වෙනවා පාපන්දු ලෝක කුසලානය.
ඉතින් බටහිර ජර්මනියේ පැවැත්වෙන පාපන්දු ලෝක කුසලානයේදී දෙකට එකක් ලෙස බටහිර ජර්මනියේම දිනනවා නෙදර්ලන්තයේ පරාද කරලා. ඊට පස්සේ කවිඳු මම කිව්වනේ එතකොට මේ බටහිර ජර්මනියට තමයි අර කැරට් 18 කිලෝග්‍රෑම් 6.2ක් බර කුසලානේ හම්බෙන්නේ. ඔව් මුලින්ම ඒගොල්ලන්ට තමයි හම්බෙන්නේ. ඊට පස්සේ තව අවුරුදු 4කින් ආයි ඊළඟට ජයග්‍රහණය කරන කණ්ඩායමට තමයි කුසලානේ හිමි වෙන්නේ. කවුරුන්ට තේරුණා වෙන්නේ නැති මං කිව්ව එක. තේරුණා. good news radio හංගින ඇයිද තේරෙන්නේ නැති මං කිව්ව එක මොකක්ද කියලා. ඔන්න කවුරුන්ට 1978 දී යම් සිදුවීමක් වෙනවා. අර මං කියන බ්‍රසීලයේ සදාකාලිකවම අර පරණ කුසලාණය හිමිුණායි කියලා. ඔන්න ඉතින් මේ කුසලාණය ආරක්ෂිතව තියෙනකොට මේ කුසලාණයත් අතුරුදහන් වෙනවා. අදරත් කුසලාණය කවුද සොරකම් කරේ කියලා කොහෙටද අතුරුදහන් උනේ කියලා කිසිම ආරංචියක් නැහැ. ඊට පස්සේ බ්‍රසීලය කරන්නේ අනුරුවක් හදලා කෞතුකාගාරයක තැන්පත් කරලා තියෙනවා. මේ අනුරුවක් වශයෙන් මේගොල්ලෝ 3 වතාවක් පාපන්දු ලෝක කුසලන් දිනාගත්ත බවට හැඟෙන්න. ඔන්න කවුද ඉතින් පළවෙනි පාරට නැති වෙලා කලින් කුසලනේ හොයාගත්තා. ආයෙ දෙවෙනි පාරට නැති වෙලා ආයෙ ඒක හොයාගන්නම නැති වෙනවා. ඉතින් කවුද 1978 දී 11 වෙනි වතාවට ආජන්ටිනාවේදී පැවැත්වෙනවා පාපන්දු ලෝක කුසලානය. මෙහිදී ආජන්ටිනාව 3ට 1ක් ලෙස නෙදර්ලන්තයේම පරාද කරලා ශෘතාවේ දිනා ගන්නවා. 1982 දී නැවතත් පැවැත්වෙන ස්පාඤ්ඤයේදී 3ට 1ක් ලෙස ඉතාලිය ජයග්‍රහණය කරන බටහිර ජර්මනිය පරාද කරලා නැවතත් මෙක්සිකෝවේදී පැවැත්වෙන 1986 දී 13 වෙනි පාපන්දු ලෝක කුසලානය නැවතත් ජයග්‍රහණය කරන්නේ ආජන්ටිනාව 3ට 2ක් ලෙස බටහිර ජර්මනිය පරද්දලා. කවුද අර මං කියන්නේ අලුතෙන් කුසලානයක් නැවත හැදුවයි කියලා? ඔව් පරණෙන් හදපු එක දැන් ආයෙ නැති වුණානේ. නෑ අලුතෙන් හදපු එක නෙමෙයි නැති උනේ. පරණ එකම බ්‍රසීලයේ බ්‍රසීලයේ ඒ කියන්නේ හේ තියෙනකොට කවුරු හරි සොරකම් කරලා තියෙනවා. පරණ කුසලාන තමයි නැවතුනේ අලුත් එක නෙමෙයි. ඉතින් මේ අලුත් එකේ විශේෂත්වයක් තියෙනවා. අර මම කලින් කිව්වනේ කවුරුන් හෝ කණ්ඩායමක් 3 පාරක් 3 වතාවක් පාපන්දු ලෝක කුසලාන ජයග්‍රහණය කරොත් එයාලට කුසලානේ සදාකාලික හිමි වෙනවයි කියලා. ඔව්. ඒ නීතිය කවිදු මේ අලුත් කුසලානයට අදාළ වෙන්නේ නැහැ. මේ කැරට් 18 තනි රත්තරන් වලින් හදපු කුසලානයට ඒක අදාළ වෙන්නේ කවුරු කීවතාවක් දින්නත් කුසලානය දිගටම මේ අර මං කිව්ව විදියට අවුරුදු 4න් 4ට දිනන කණ්ඩායමට තමයි මේ කුසලානය හිමි වෙන්නේ. ඉතින් කවින්ද අපි කතා කර හිටියේ 1978 පැවැත්වුණු ලෝක කුසලානය ගැන. ඉතින් අපි ඊළඟට කතා කරමු 1982 දී ස්පාඤ්ඤයේදී පැවැත්වෙනවා 12 වෙනි පාපන්දු ලෝක කුසලානය. ඉතින් මෙහිදී ඉතාලිය දිනනවා 3ට 1ක් ලෙස බටහිර ජර්මනිය පරාද කරලා ආපහු 1986 දී මෙක්සිකෝව පැවැත්වෙනවා. එහිදී දිනන්නේ ආජන්ටිනාව 3ට 2ක් ලෙස බටහිර ජර්මනිය පරාද කරලා ඔන්න 1990 දී ඉතාලිය වල පැවැත්වෙනවා 14 වෙනි ලෝක කුසලානය. බටහිර ජර්මනිය තමයි ශුරතාවේ දිනාගන්නේ 1.0ක් ලෙස ආජන්ටිනාව පරාද කරලා. කවිඳු ඔයාගේ ආසම ක්‍රීඩකයෙක් ඉන්න කණ්ඩායම තාම මන් දැක්කේ නෑ එක ශූරතාවයක්වත් දිනාගෙන තියෙනවා. ඒක නේද 2022 ක් දන්නේ දිනාගත්තේ. ඔව් 2022 තමයි පළවෙනි පාට ආජන්ටිනාව දිනාගෙන තියෙන්නේ. ඉතින් කවිඳු ඔන්න 1994 දී එක්සත් ඇමරිකාවේ එක්සත් ජනපදයේදී පැවැත්වෙනවා 15 වෙනි පාපන්දු ලෝක කුසලානය. බ්‍රසීලයේ තමයි ඔන්න නැවත වතාවක් 4 වෙනි පාටක් දිනා ගන්නවා. ඒ බිඳුවට බිඳුවක් ලෙස තමයි සඳහන් වෙන්නේ. ඒ කියන්නේ බිඳුවට බිඳුවක් කියන්නේ දඩුවම් පහර වලින් තමයි බ්‍රසීලයේ ජයග්‍රහණය කරන්නේ ඉතාලි පරද්දලා. ඒ කියන්නේ කවුද අපිට හිමි වෙන පාපන්දු ක්‍රීඩාවලදී ඒ කියන්නේ තරඟයකට හිමි වෙන්නේ විනාඩි 90යි. විනාඩි අඩුවෙන් විනාඩි 45 බෙදලා එක පැත්තකට හිමි වෙන්නේ දෙපැත්තටම සමසේ තමයි මේ විනාඩි 45 බෙදන්නේ. ඒ කියන්නේ එක කණ්ඩායමක් ඒ පැත්ත ක්‍රීඩා කරනවා නම් ඊළඟ කණ්ඩායම ඊළඟ 45 දී ඒ කියන පැත්තේ තමයි ක්‍රීඩා කරන්නේ. ඉතින් මේ විනාඩි 90 තුළ කිසිවෙකුත්
ලකුණු රැස් කරගන්නේ. ඊට පස්සේ දඩුවම් පහරවල් වලින් තමයි ජයග්‍රහණ තීරණය කරන්නේ. 3ට 2ක් ලෙස බ්‍රසීලිය දිනනවා ඉතාලිය පරාද කරලා. ඉතින් කවිදු නැවතත් ලෝක කුසලන පැවැත්වෙන්නේ 1998. 1998 ප්‍රංශයේදී තමයි පැවැත්වෙන්නේ. ඒ 3ට බිඳුවක් ලෙස බ්‍රසීලිය පවත්වලා. ඔන්න ඉතින් 4වෙනි වතාවක් ලෝක ශූරය වෙච්ච බ්‍රසීලිය 3ට බිඳුවක් ලෙස පරාද කරන ප්‍රංශය. කවිදු ඊළඟට කතා කරන්න තියෙන්නේ අපි 2000ට යන්න කලින් ගීත විරාමයකට ගිහිල්ලා ඇවිල්ලා මේ ගැන කතා කරනවා විශ්. ඔව් තවත් රස කතාවල් ටිකක් තියෙනවා. අපි ගීතමය විරාමයකට ගිහිල්ලා ඇවිල්ලාම ඒව ගැන කතා කරමු කවිදු. තරංගයක් ලෙසින් නැදී බිදී නොයන් සිතින් වසන්තයක් ලෙසින් උදාව එන්න ජීවිතෙන් වලාතීරයෙන් එහා කොහෙද ලෝකයක් අපේම ලෝකයක් අපේම ලෝකයක් සිහිල් සහන් සුසුම් සරින් පවන් රොදක් ලෙසින් නැවුම් පැතුම් අරන් වඩින් නැපෙම් උයන් දොරින් වලාතීරයෙන් එහා කොහෙද ලෝකයක් සොයා ඇදෙන් පැතුම් බිඟුන්
වෙලාව හරියටම පසුරු 2 පසුවේ මිනිත්තු 57යි සෝදානම් වෙන්නේ Sport for Goodness වැඩසටහන නැවතත් අපි ගීත විරාමයෙන් අනතුරු ආරම්භ කරන්න. ඉතින් ලෝකයේ ජනප්‍රියම ක්‍රීඩාව පාපන්දු 1930 ඉඳලා අපි 1998 වර්ෂය දක්වා ලෝක කුසලානයේ දිනාගත් රටවල් පිළිබඳව කතා කරා. සෝදානම් වන්නේ ඉන් අනතුරුව වර්ෂ 2002දී පැවැත් වූ තරගය පිළිබඳව මේ විදිහට අරන් එන්න. ඔන්න කවුද 2002දී පැවැත්වුණු පාපන්දු ලෝක කුසලානයේ සත්කාරකත්වය දක්වන්නේ දකුණු කොරියාව සහ ජපානය කියන රටවල් දිත්තය. ඉතින් ඔන්න මෙහිදී පස්වෙනි වතාවට බ්‍රසීලය 2-0ක් ලෙස ජර්මනිය පරාජය කරලා ශූරතාවය දිනා ගන්නවා. බ්‍රසීලය. කවුද ඒ ගමම අමතක කරන්න බැරි කාරණාවක් කියන්න තියෙනවා. මේ ළඟකදී පැවැත්වුණා බ්‍රසීලය සහ ආර්ජෙන්ටිනාව අතර තරගයක්. බ්‍රසීලයේදී ඉතින් කුමක් හෝ හේතුවක් නිසා මං හේතුව නම් හරියටම තාම සඳහන් කරලා නැහැ කුමක්ද කියලා. කොහොම හරි බ්‍රසීලයේ පොලිසිය ඉතා අමානුෂික ලෙස ආර්ජෙන්ටිනා ප්‍රේක්ෂකයන්ට පහර දෙනවා. කුමක්ද හේතුව කියලා මම දන්නේ නැහැ. ඉතින් ඒ තරගයේ අතරතුරේදී ආර්ජෙන්ටිනා ක්‍රීඩකයෝ කරන්නේ තරගයේ පැත්තකට දමලා ගිහිලා අර ඒගොල්ලන්ගේ ප්‍රේක්ෂකයෝ බේර ගන්න කටයුතු කරනවා. මම නම් කියන්නේ කවුරුත් දැන් අපි සාමාන්‍යයෙන් මහත්මාවරුන්ගේ ක්‍රීඩාව කියලා හඳුන්වන ක්‍රිකට්නේ. එතනත් මහත්මාවරුන්ගේ ගුණයක් තියෙනවා කියලා මම හිතනවා කවුද. මොකද Tamanට සපෝට් එක දක්වන ප්‍රේක්ෂකයෝ අමානුෂික ලෙස එහෙම පහර කැමට ලක් වෙද්දී ක්‍රීඩකෙක්ට උනත් බලාගෙන ඉන්න බෑනේ. ඉතින් කවුද ඊළඟට 2006 දී ජර්මනියේ පැවැත්වෙනවා 18 වෙනි ලෝක කුසලානේ එකට එකක් ලෙස තරගයේ සම වෙනවා. දඩුවන් පහර 5ම සාර්ථකව ලබාගෙන ඉතාලිය ජයග්‍රහණය කරනවා ප්‍රංශය පරද්දලා. ඔන්න එක ළඟ තියෙන රටවල් දෙකක් තමයි ශූරතාවය සහ අනුශූරතාවය දිනාගෙන තියෙන්නේ. ඔන්නද කවිඳු 2010 දී පෙරලියක් කරන තරගයක් සවුත් අප්‍රිකාවේ තමයි පැවැත්වෙන්නේ. අර කවිඳු අහලා තියෙනවද වකා වකා කියන සින්දුව? අන්නේ සින්දුවේ සමේ සවුත් අප්‍රිකාවේ පැවැත්වෙච්ච තරගවලේ තීම් සෝම් එක තමයි වකා වකා කියන සින්දුව. ඉස්පාන්‍ය තමයි ජයග්‍රහණය කරන්නේ. 1-0ක් ලෙස නෙදර්ලන්තය පරාජය කරමින් වර්ෂ 2010 දී. ඔන්න නැවතත් බ්‍රසීලයේදී 2014 දී පැවැත්වෙනවා. ජර්මනිය තමයි ශූරතාව දිනාගන්නේ 1-0ක් ලෙස ආර්ජෙන්ටිනාව පරාජය කරලා. 2021 දී රුසියාව පැවැත්වෙනවා. ෆ්‍රාන්සිය තමයි ශූරතාව දිනාගන්නේ 4-2ක් ලෙස. ක්‍රොආටියා කියන රාජ්‍ය පරාද කරලා. ඔන්න කවුද අලුත් නම? මම හිතන්නේ කවුද වද වෙන්නේ නැති අහන්න නැත්තේ. අහලා තියෙන්නේ. ලෝකේ පුරා විසිරුණු රටවල් තමයි මේ පවන්දු ක්‍රීඩාව පැවැත්වෙන්නේ. ඉතින් නොදන්නා රටවල් එහෙම ගොඩක් ඇතිනේ කවුද? ඒකට නම් විශ්නේ ලෝකේම ජනප්‍රිය ක්‍රීඩාව කිව්වම දැන් ක්‍රිකට් වගේ නම් අපි අහන පුළුවන් රටවල් තමයි අපි දන්න ක්‍රීඩාව මේ පවත්වන රටවල්. නමුත් ලෝකයේ කිව්වම අපි නොදන්න රටවල් බොහොමයක් නැති නම් බොහොමයක් තිබෙනවා. ඉතින් අපිත් බොහොම අමාරුවෙන් තමයි නම් ටික කියවලා. නම් ටික කියවන්නේ කවදාවත් අපි කියවලා නැහැ. ඉතින් ඒ විතර නෙමෙයි අමුතු ක්‍රීඩකයන්ගේ නම් තියෙනවා. ඔව් අමුතු ක්‍රීඩකයන්ගේ නම් තියෙනවා. නෑ අමුතු ක්‍රීඩකයන් නෙමෙයි ක්‍රීඩකයන්ගේ නම් අමුතුයි. අමුතු ක්‍රීඩකයෝ නේ සේරම ඉතින් මිනිස්සුયો ක්‍රීඩකයෝ එකයි නම් ටික වෙනස්. ඔන්න කවුද ඔන්න 22 වෙනි පාරට පැවැත්වෙනවා ලෝක කුසලානය 2022 දී. 2022 දී 22 වෙනි පාරට. ඔව් මේ 22 අතර මොකක් හරි සම්බන්ධයක් ඇති. කටාරවල තමයි පැවැත්වෙන්නේ. ඉතින් කවුද මේ පාවන්දු ලෝක කුසලාන ඉතිහාසයේ වැඩිම වියදමක් දරමින් සත්කාරක රට ඒ කියන්නේ සත්කාරකත්වය දක්වන්න මේ කටාර කියන රාජ්‍ය. මම හිතන විදිහට පාපන්දු පිටි 15ක් මේ ලෝක කුසලානයේ සඳහාම ඒගොල්ලෝ නිර්මාණය කරනවා. ඒ කියන්නේ නවීන තාක්ෂණයත් සමගි මට ඒ කියන්නේ සොයා ගන්න පුළුවන් වෙන විදිහට මේ සමහර ක්‍රීඩා පිටි වායු සමීකරණය කරලා තියෙනවා. එතරම් තාක්ෂණයක් මැද තමයි ක්‍රීඩාව පවත්වලා තිබෙන්නේ. එතනත් ඒ කියන්නේ මේ පාපඳුරු කුසලානේ පවත්වන්නම ඒගොල්ලෝ සූදානම් වෙලා තියෙනවා. ඉතින් කවුද අවසාන වතාවට පැවැත්වුණු පාපඳු ලෝක කුසලානේ ඔන්න ඔයාගේ ආසම ක්‍රීඩකින රට
ආජන්ටිනාව දිනනවා දඩුවම් පාර හතරක් ජයග්‍රහණය කරමින් ප්‍රංශය පරද්දලා මේ තරගයත් 3-3ක් ලෙස සම වෙනවා. ඉතින් ආජන්ටිනාව දඩුවම් පාර 4ක් දිනාගෙන ඔන්න මේ පාර ශූරතාවය වෙනවා. ඉතින් කවිඳු ඊළඟට 2026 දී තමයි පාබන්දු ලෝක කුසලනේ පවත්වන්න නියමිත වෙලා තියෙන්නේ. මෙහි සත්කාර කරාටවල් වෙන්නේ කැනඩාවයි, මෙක්සිකෝවයි, ඇමරිකාවයි. ඊට පස්සේ නැවත පැවැත්වෙන්න තියෙන්නේ කවිඳු 2030 දී. 2030 දී. ඒ සත්කාර කරාටවල් වෙන්නේ මොරොක්කෝවයි, පෘතුගාලුයි, ස්පාඤ්ඤ. කවිඳු අහලා තියෙනවද ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ කියලා ක්‍රීඩකයෙක්? අහලා නම් තියෙනවා. ප්‍රසිද්ධ ක්‍රීඩකයෙක්. එයාගේ රට මව් රට වෙන්නේ පෘතුගාලය. ඊට පස්සේ කවිඳු ඔන්න 2034 දී සෞදි අරාබියේදී පැවැත්වෙනවා. ඉතින් කවිඳු දැනට මා ළඟ තියෙන තොරතුරු ඔච්චරයි. මම තොරතුරු පුටා ගත්තේ විකිපීඩියා කියන අන්තර්ජාලයේ පේජ් එකේ. ඉතින් කවිඳු අදට ස්පෝර්ට් ෆෝ ගුඩ්නස් වැඩසටහන අවසන්. අපි නැවතත් ඊළඟ සතියේදී හමු වෙමු. හරි. ඔන්න ඉතින් 1930 ඉඳලා වර්ෂ 2022ටත් එහා ලෝකයේ ජනප්‍රියම ක්‍රීඩාව පාපන්දු ක්‍රීඩාව පිළිබඳව අද Good News Radio නාලිකාව තුළින් මේ විදිහට නවී සහ මම අරගෙන ආවා. සෝදානම් වෙන්නේ අද දවසින් සමුගෙන යන්නට අපි සෝදානම් අලුත්ම වැඩසටහනක් ගීත විරාමයෙන් අනතුරුව ඔබත් එක්ක අරගෙන එන්න. කල්පනා බාවෙලා පායලා රැපුරා හිමිය සලා ආවදෝ බාවෙලා මාසොයා දැනෙනවා එනිසා ආදරයට හේතුගෙන ආදරී ඔයා උස කල්පනා බාවෙලා පායලා රැපුරා Sala abado pavela masuya That's rahasem sanvedi vila naya ye sansare sima से दरूचाया पाया हिमागे शृंगारी पे दनवा एनिसा आदरेट हेतुगेन आदरी ओया रोस कल्पना बावेला पायला रैपुरा इमी एसला आबदो बावेला मासुया Lang vilama epeve kimhane asha roslet sasre mahamadama ona rahila manase maseya danava enisa adareta hetugen adari oya rosa kalpana pavela पायला रैपुरा असला आबदो पावेला मासुया
සියලුම දෙනාට ප්‍රාර්ථනා කරනවා සුබ සන්ධ්‍යාවක් කියලා. හරියටම වෙලාව පස්වරු 3 පස්සේ මිනිත්තු 8ක් ගත වෙන මේ මොහොතේදී මම සූදානම් ඉනවා සුපුරුදු පරිදි ගැමි සතුට සෙග්මන්ට් එක ආරම්භ කරන්න. අද දවසේදී ගැමි සතුට සෙග්මන්ට් එකත් තරහ සුවිශේෂී චරිතයක් අවිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් ඔයාලා දන්නවා ගැමි සතුට සෙග්මන්ට් එක හරහා කවුද කොහොම කෙනෙක් දෙන්නේ අපි කාත් එක්කද කියලා කතා කරන්න. ඉතින් මම සූදානම් ගැමි සතුට මේ විදිහට ආරම්භ කරන්න. ඉතින් හැමදාම සතියන්තයේ good news radio අපි හරියටම පස්වරු 2 ඉඳන් පස්වරු 5 වෙනකන් ඔයාලත් එක්ක ආදරෙන් එකතු වෙන්නේ මේ ඔයාලව සම්බන්ධ වෙන්න ලයිව් සජීවීව එනවා. ඉතින් මේ ආපු වෙලාවේ ගැමි සතුටත් එක්ක මේ වෙලාවේදී ඔයාලා එකතු වෙලා ඉන්න ආරාධනා කරන හැමෝටම අපි වහගෙන ඉන්න අපි ගැමි සතුට තුලින් සුවිශේෂී චරිතයක් එක්ක දවසේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි බලමු කවුද කියලා. ඉතින් මම කලින් කිව්වා වගේම සුවිශේෂී චරිතයක් තමයි දවසේදී මැදිරියට ඇවිත් ඉන්නේ අපිත් එක්ක කතා කරන්න. මම මුලින්ම ඔහුගේ නම කියන්නම්. නමින් කිව්වොත් WA චන්දික රුක්ෂාන් තමයි අද මැදිරියට ඇවිත් ඉන්නේ. දැන් ඔයාලා බලන්න ඇති කවුද මේ චන්දික රුක්ෂාන් කියන්නේ කියලා. චන්දික රුක්ෂාන් කියන්නේ ඔබට මතක ඇති අපි පහුගිය සතියේ මේ මැදිරියට ගෙනාවා ආදරණීය අම්මා කෙනෙක්. ඇඹිලිපිටිය ප්‍රදේශයේ ඉඳලා එන ආදරණීය අම්මා කෙනෙක් අපි මැදිරියට අරන් ආවා. ඇය ස්වයං ව්‍යාපාරයක් කරන ව්‍යවසායිකාවක් විදිහට අපේ පාඨමාලා ලාභිනියෙකුත් විදිහට. ඉතින් මොහු ගැන සුවිශේෂීව සඳහන් කළ යුතු නිසා තමයි අපි මේ විදිහට good news වලට කතා කරන්නේ. පළවෙනි හේතුව තමයි මොහු මේ සීනිගම පිහිටි අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයේ පැවැත්වෙන පාඨමාලා සඳහා සහභාගී වෙන්නේ ඇඹිලිපිටිය ප්‍රදේශයේ ඉඳගෙන. ඇඹිලිපිටිය ප්‍රදේශය කියන්නේ ඉතාමත්ම දුර බැහැර ප්‍රදේශයක්. ඉතින් ඇඹිලිපිටිය ප්‍රදේශයේ ඉඳගෙන පාඨමාලා 3ක් සඳහා මේ WA චන්දික රුක්ෂාන් කියන ශිෂ්‍යයා සහභාගී වෙනවා. මොනවාද මේ පාඨමාලා 3? ඡායාරූපකරණය සහ ඉංග්‍රීසි පාඨමාලාව සහ ග්‍රැෆික් ඩිසයින් කියන පාඨමාලාවන් ත්‍රිත්වයට තමයි මොහු පැමිණෙන්නේ ඇඹිලිපිටිය ප්‍රදේශයේ ඉඳලා. ඉතින් ඒ පැමිණෙද්දී මේක හරි සුන්දර පැමිණීමක්. මේක හරියට මේ කෝස් එක පටන් ගන්නවද කියලා බලලා කලින් ඉඳන් ප්ලෑන් කළා එහෙම ආපු පැමිණීමක් නෙවෙයි. ඒ විතරක් නෙමෙයි මොහුගේ ඇතුළාන්තයේ තව ගොඩාක් කතා තියෙනවා. මම ඒව කලින් කිව්වොත් මේ ප්‍රෝග්‍රෑම් එක අහගෙන ඉන්නවාට කිසිම ගැන ආශ්වාදයක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා මම ඔහොත් එක්කම කතා කරන්න පටන් ගන්නවා. ඊටමත්ම ආදරයෙන් ගෞරවයෙන් මැදිරියට පිළිගන්න WA චන්දික රුක්ෂාන් ආයිබෝන් කොහොමද? ආයිබෝන්. ජීවිතේ හොඳින් ඉන්නවද? සැප සනීපෙන් ඉන්නවද? හොඳින් ඉන්නවා. හරි. ඉතින් චන්දික අපි කතා කරමු. දැන් ඇඹිලිපිටිය ප්‍රදේශයේ ඉඳගෙන මොනවද කළේ? මං A level exam එක ඉවර කොහෙද ඉස්කෝලේ? මං ජයන්ති ජරායම ජයන්ති නැෂනල් කොලෙජ් එකේ ගියේ. A level exam එක ඉවර කරා. ඊට පස්සේ ඉන්න ගමන් ලයිෆ් ගාඩ් කෝස් එකක් කරා. ඒක අවසන් වුණාට පස්සේ තමයි මට මේ දැනගන්න ලැබුණේ. කොහොමද දැනගන්න ලැබුණේ? මොනවද දැනගන්න ලැබුණේ? මොකක් ගැනද දැනගන්න ලැබුණේ? බුදුහාමුදුරුවෝ අහන විදිහට ප්‍රශ්න අහන්නේ අද. කියන්න. අපේ අම්මගේ මාර්ගෙන් තමයි මට දැනගන්න හම්බුනේ මේ ෆවුන්ඩේෂන් ඔෆ් ගුඩ්නස් එක ගැන. අම්මා කිව්වම මුලටම ෆවුන්ඩේෂන් ඔෆ් ගුඩ්නස් ගැන මොකද හිතුනේ? මම මුලින් බැලුවේ ඩයිවිං කෝස් එක ගැන. මම ටිකක් බය වුණා ඒකට. මේ ඊට පස්සේ අම්මා කිව්වට පස්සේ ආව මේකේ සම්මුඛ පරීක්ෂණ වලට ඇවිල්ලා බැලුවා මේ මොන වගේ කෝසස්ද තියෙන්නේ කියලා මේකේ. ඩයිවිං එක කරාද? නෑ ඩයිවිං එකේ කට්ටිය සම්පූර්ණ වෙලා පටන් අරන් තිබුණේ. මට යන්න බැරි නෑ ඒකට. මේ එන පාර යනවා. ඔව් ඒකටත් යනවා. ඊට පස්සේ ඩයිවිං කෝස් එකට ඔන්න දැන් අම්මා කොහොම හරි ෆවුන්ඩේෂන් ඔෆ් ගුඩ්නස් හොයාගෙන සීනිගමට ආවා. අම්මගේ කීමද පුතත් ආවා. ඒ ලෙවල් ආෆ්ටර් තමයි මේ එන්නේ. හරි. ඒ ඇවිල්ලා ඩයිවිං කෝස් එක කරන්න බැරුණා මොකද හිතුනේ? දැන් හරි මට ඒක කරන්න වෙන්නේ නැහැ. අයියෝ අපේ අම්මා මේ මාව ගමේ ඉන්න දුන්නෙත් නැහැ මෙහෙට එක්කන් ආවා. එහෙම කියලා හිතුණාද? ඊට පස්සේ ඩයිවිං එකට එන්න බෑ කිව්වට පස්සේ මම බැලුවා මේකේ තා මොනද කෝසස් තියෙන්නේ කියලා. ඒ කියන්නේ ගමට යන්නේ හිතුන්නේ නැද්ද ආයේ? නෑ ඉතින් නෑ ආපු එකේ මොන හරි කරන් යනවා. හරි කරගන්න ඕනේ කියලා. හරි ඊට පස්සේ මම බැලුවා මේකේ තියෙන කෝසස් ටික ග්‍රැෆික් ඩිසයින් වලට මම ආසයි මේ
මම කරන්න ආසාවෙන් හිටපු කෝස් එකක්. ඊට පස්සේ තිබුණා ෆොටෝග්‍රැෆිත් තිබුණා. ඒ ගමම ඉංග්‍රීසි කෝස් එකක් කරන්න පුළුවන් කිව්වා. තුනටම සහභාගී වුණා. තුනටම ආවා. දැන් තුනම කරගෙන යනවද? ඔව් තුනම කරගෙන. තව ටික දවසකින් ග්‍රැජුවේෂන් තියනවා නේ? ඔව් ග්‍රැජුවේෂන් තියෙනවා. හරි. මම ඉතින් හරි. තුනටම ආවට පස්සේ දැන් මොකද හිතුනේ? මං ආපු එක හොඳයි කියලා හිතුණාද නැත්නම් අපරාධේ? මගේ කාලය එහෙම හිතුණාද කොහොමද? නෑ අපේ පැත්තේ මේ වගේ ආයතන ඒ කියන්නේ අඩුයි නොමිලේ කරන ආයතන. ඇඹිලිපිටිය කොහෙද? ඇඹිලිපිටියම පදනංගල. පදනංගල ඇඹිලිපිටියනොත් ටිකක් මෙහා. හරි. ඒ වගේ පැත්තක මේ වගේ ආයතන නෑ. ඒකින් හින්දා මට හිතුණා මේ ආපු මේ කරන්න ආපු කෝසස් ටික හොඳට කල්ලි වෙලා හොඳ දැනුමක් ගන්න මේ මගේ ජීවිතේට. හරි. ඉතින් ඒ දැනුම ගත්තද? ඔව් ගොඩක් දුරට ගත්තා. ගොඩක් දුරට කියන්නේ තව ටිකක් ගන්න තියෙනවද? ඔව් තව මාසෙකින් ඉවරයි. ඒ මාසෙ ඉවරනට පස්සේ කියන්න 100%ක් ගත්තද කියලා නේද? හරි. දැන් චන්දික ජීවිතේ මොන හරි බලාපොරොත්තුවක් තිබුණාද චන්දිකට කවදා හරි දවසක මම මෙහිම කෙනෙක් වෙනවා කියලා? පුංචි කාලේ හරි මොන හරි අනාගත බලාපොරොත්තුවක් තිබුණාද? පොඩි කාලේ නම් ඉතින් ડોක්ටර් කෙනෙක් වෙන්න තමයි තිබුණේ. ડોක්ටර් ෆයිලර්ස් එතකොට නැත්නම් ටීචර් ඔය තමයි අපිත් තිබුණේ දෙයියනේ. පොඩි ඉස්සරහට යද්දි ඒවට වෙච්ච දේ හිතා ගන්න බැරි වුණා නේද? ඔව්. මොකද උනේ? ඊට පස්සේ එලෙවල් වලින් පස්සේ තේරුණා මට මේ ඒ වගේ එකක් කරනවට වැඩිය මේ තමන්ගේම ව්‍යාපාරයක් ඇත්ත තේරෙන්න ගත්තා ඒ ලෙවල් වෙද්දී නේද? කරනවට වැඩිය නෙමෙයි කරගන්න බැරිව. හරි ඊට පස්සේ මට තේරුණා මේ මං ෆොටෝ ගහන්න ආසයි. ඊට පස්සේ මේකේ ෆොටෝග්‍රැෆි කෝසස් එකක් තියෙනවා කියපු හින්දා මේකට ආවා. දැන් ෆොටෝ ලස්සන ගහන්න පුළුවන් නේද? අද යන්න කලින් අපි හැමෝගෙම ලස්සන ස්ටුඩියෝ එකෙත් එක ෆොටෝ එකක් ගහලා යන්න ඕනේ. අපි එතනින් තමයි ප්‍රූෆ් කරගන්න මට ඇත්තටම ෆොටෝ ගහන්න පුළුවන්ද කියලා. හරි. චන්දික මං ගෙන්නන් සුවිශේෂී හේතුවක් තියෙනවා මෙහෙට. දන්නවද ඒක? ඔව්. කියමු බලන්න එහෙනම් මං කියනට ඒක හොඳනේ තමන්ම කියන එක. මම සාමාන්‍යයෙන් මේ ජර්නල් එකක් ලියාගෙන යනවා. හැමදාම වෙන දේ එදා හවසට ජර්නල් එකේ ලියනවා. දැන් අද දවසේ හවසට මොකද්ද ජර්නල් එකේ ලියන්නේ? මාව ගෙන්නුවා මැදිරියකට දුන්න අතට මයික් එකක් මාව අමාරුවේ දැම්ම කියලා ලියන්නේ එහෙම නැහැ මගේ නමත් එක්ක මොනවද ලියන්නේ අද දවසේ ගෙදර ගිහිල්ලා අද දවසේ ඉතින් සිදුවෙන විශේෂ අවස්ථාවක් මේ වගේ දෙයකට අඬ ගහලා මං ගියා ලෝක අමාරුවක වැටෙන්නේ කියලා එහෙම මෙහෙම බේරුණා එහෙම ලියනවද නෑ නේද නෑ එහෙම නෑ ඒ කියන්නේ මගේ නම එහෙම වැරදියට ලියලා තිබ්බ ජර්නල් එක මම ස්කෑන් කරන අවස්ථාව තියෙනවා මට අහු වෙනවා හරිද හරි දැන් ජර්නල් එක අරගෙන දාවියද ඔව් අරගෙන ආවේ අද බලන්න ඕනේ කිව්වේ කවුද ජර්නල් එක කුෂිස් බලන්න කුෂියෝගුණසේකර මහත්මයාට මේ ජර්නල් මේක මෙන්න මේක හරි සොඳුරු අවස්ථාවක් දැන් මං කියන්නම් චන්දිකව කොහොමද අපට හම්බ වුනේ කියලා අපි ගුණජය සතුට පදනමේ සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයේ පාඨමාලාවල ළමුන් වෙනුවෙන් තියෙනවා විභාග සමත් ජීවිතය අසමත් කියලා ජීවන නිපුණතා වැඩසටහනක්. ඒකෙදි අපි ළමයින්ගේ ආකල්ප, ළමයිගේ ඉදිරි අනාගතේ කොහොමද එයාලා සාර්ථක කරගන්නේ කොහොමද හොඳ ව්‍යවසායකයෙක් වෙන්නේ, හොඳ ව්‍යාපාරිකයෙක් වෙන්නේ කොහොමද මේ දේවල් ගැන හොඳ අවබෝධයක් දැනුමක් විශේෂයෙන්ම කොහොමද හොඳ ආකල්ප පෙරදැරිව ඉස්සරහට යන්නේ, හොඳ මිනිසෙක් වෙන්නේ කොහොමද, රටට වැඩදායී පුරවැසියෙක් වෙන්නේ කොහොමද කියලා කතා කරනවා මෙන්න මේ ජීවන නිපුණතා වැඩසටහනේ. ඉතින් ඒ වැඩසටහන මෙහෙවන්නේ කුෂිල් ගුණසේකර මහත්මයා. එතුමන් තමයි මේ වැඩසටහනේ නිර්මාතෘවරයා විභාග සමත් ජීවිතය අසමත් කියන සංකල්පයේ පෙරදරිව ක්‍රියාත්මක වැඩසටහනට මෙන්න මේ චන්දික සහභාගී වුණා. මොකද ඒක අපි කරන්නේ අපේ මේ පාඨමාලාවන් හදාරන සිසුවියන්ව ගෙන්නලා තමයි වැඩසටහන කරන්නේ. ඒකෙදි ඉතින් කුෂිල් ගුණසේකර මහත්මයා මේ හැංගිච්ච ළමයි ගාව තියෙන දේවල් එළියට ගන්න ගොඩාක් වෙලාවට ගොඩාක් දේවල් කරනවා. එතනදී මතුවෙච්ච චරිතයක් තමයි මෙන්න මේ චන්දික රුක්ෂාන් කියන්නේ. ඉතින් ඔහු එතනදී සර්ට කිව්වා ඔව් මම ජර්නල් එකක් ලියනවා මම දවසේ කාලේ ඉන්න සිදුවීම් ටික අද දවසේ මෙහෙම වුණා කියලා කන්ටිනියු ලියනවා කියලා. ඉතින් එතුමන්ට හරි ආසයි මොකද එතුමන්ත් සාමාන්‍යයෙන් ජර්නල් එකක් ලියනවා කියලා කිව්ව නේද? ඔව් කිව්වා. ඉතින් ඒ නිසා එතුමනුත් ආසයි ඒ වගේ තමන්ගේ ජීවිතේ ආපස්සට පොඩ්ඩක් හැරිලා බලන කෙනෙකුට සහ ඉදිරි අනාගතයේ සුබදායීව බලන කෙනෙක්ට. ඒ නිසාම මම ලයිෆ් ස්කිල් වැඩසටහනේ හැමදාමත් මෝන් එක ඉන්නවා. ඉතින් ඒ වෙලේ මට කිව්වා විශ්මි අනිවාර්යයෙන්ම අපි මෙන්න මේ චන්දික රුක්ෂාන්ව අපේ good news radio එකට ගෙන්නලා ඔහුත් එක්ක කතා කරන්න ඕන. ජර්නල් එක ගැන කතා කරද්දී දැන් ජර්නල් එකේ දුක සිදුවීමුත් ලියනවා සතුටේවත් ලියනවා එහෙමත් ලියනවා. ඔව් දෙකම ලියනවා. දෙකම ලියනවා.
ජර්නල් එකේ ලියපු මහත්මයාට මතක දුකම සිදුවීමක් අපිත් එක්ක බෙදා ගන්න කැමතිද නැත්නම් සතුටුම දෙයක් හරි සීක්‍රට් නම් තමයි ඉතින් ජර්නල් එකේ ලියනේවා හරි ඉතින් අපිට පොඩ්ඩක් කිව්වයි කියලා මුකුත් වෙන්නේ නැහැ සතුටුම කියන්නේ මං ඒලවල වලින් පස්සේ ගෙදර හිටියා ඊට පස්සේ මේකට මෙහෙට ආවට පස්සේ ආච්චිලා ගෙදර හිටියේ ඉතින් ගොඩක් නිදහස හම්බුණා මේ අලුත් දේවල් ඉගෙන ගන්න හම්බුණා අලුත් යාළුවෝ හම්බුණා ඉතින් ඒක තමයි මට විශේෂම ඒ කියන්නේ ජීවිතේ පෙරලියක් වගේ සිදුවන සිදුවීම ඒක ලිව්වද ජර්නල් එකේ ඔව් ඒ කියන්නේ දැන් ඔන්න ලියවිලා තියෙන අපේ ජර්නල් එකේනේ ඔව් ලියලා තියෙන්නේ හරි ඇයි මේ ජර්නල් එක ලියන්න හිතුනේ ඔයාට දැන් මේ නවක පරම්පරාවේ ළමයි ස්මාර්ට්ෆෝන් එකේ තමයි ජර්නල් ලියන්නේ නවකතා කියවන්නේ නවකතා ටයිප් කරනවා ස්මාර්ට්ෆෝන් එකේ අනිත් කෙනාට යවන්න කෙටි කතාත් ලියනවා ඉතින් ওই වගේ ලියන කාලේ ඔයා ජර්නල් එකක් ලියන්න හිතුවේ ඇයි ඒ කියන්නේ මට හිතුණා දැන් කවුරුත් කරන්නේ නැහැ වගේ දෙයක් මේ ඒක හින්දා මට හිතුණා මගේ ඒ කියන්නේ ජීවිතේ වෙන දේවල් මට ආපස්සට බැලලා බලන්න පුළුවන් විදියක් තමයි ජර්නල් එකේ ලියනවා කියන්නේ. කියන්නේ මගේ හැඟීම් ගැන, දවස් සිදුවීම් ගැන ආයෙ බලන්න පුළුවන් ඒක ලියන හින්දා. එතකොට එහෙම බැලුවම මොකද ඇති වෙන්නේ? ආත්ම තෘප්තියක් ඇති වෙනවද ඔයාලට දැන් මේ දුක සතුට ගැන සිදුවීම් දිහා බැලුවම නැත්නම් ඒව හදාගෙන ඉස්සරහට යනවට උදව්වක් වෙනවද කොහොමද? ඒ කියන්නේ මම මේක ලියන්නේ මට පහුගිය වෙච්ච දේවල් වලින් මේ අත්දැකීමක් අරගෙන ඉස්සරහට එන ප්‍රශ්න වලට මුහුණ දෙන්න විදිය. ආයෙ කියවනවා ඔය ලියන එක. ඔව් මං ආයෙ කියවනවා. ආයෙ කියලා බලන මං කොතනද අනේ ගොනා වෙලා තියෙන්නේ කියලා බලනවානේ. බලලා ඒව හදාගෙන ඉස්සරහට යනවා. ඔයා දකින්න විදියට ජර්නල් එකක් ලියන එක ප්‍රයෝජනවත්ද? ඔව් ගොඩක් දුරට ප්‍රයෝජනවත් වෙනවා. එතකොට කාර්ය බහුල කෙනෙක්ට මොකද්ද ඔයා දෙන උපදෙස් ජර්නල් එකක් ලියන්න බැරි නම් හරි ලියන්න කාර්ය බහුලයි කියන එක ඇත්තද මේ? එහෙම එකක් නෑ. ඉතින් අපිට ගෙදර නිදා ගන්න කලින් විනාඩි 20ක් වගේ යන්නේ ඔය වගේ වැඩට. කාර්ය බහුල කියලා දෙයක් නෑ නේද? ඔව් එහෙම මටත් හොඳ පාඩමක්. දැන් මම සමහරක් වෙලාවට මේ මගේ WhatsApp එක බලන්නේ මං ඉන්නේ busy කියලා කියනවා. ඇත්තටම මට මේ hina යන වෙලාවකට මොකද්ද මගේ busy එක කියලා. ඔයත් එහෙමද? ඒ කියන්නේ ඔයා කියන්නේ කාර්ය බහුල නෑ ඕන මිනිස්සෙක් තමන්ට දෙයක් කාලේ වෙන් කර ගැනීමක් අවශ්‍ය නැහැ. ඒක වෙන් කර ගන්න පුළුවන් නේද? තමන්ට ඒකට කැමැත්තක් අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ ටයිම් එක වෙන් කර. ඉතින් අපි වහන් ඉන්න සෝහසක් අය මැදිරි ඉන්න කවුරුත් නවීෂු තේරුම් ගන්න ඕන. අපිට දෙයක් කරන්න අවශ්‍ය නම් අපිට ඕන තරම් කාලය තියෙනවා නේද? අද මට මේකට යන්න තියෙනවා මං අරක කරා මේකට ගියා එහෙම කියනට වඩා තමන්ට අවශ්‍යතාවයක් තියෙන තැන කවිඳු නවීෂ් තියෙනවා මේ ඒ දේ කරගන්න වෙලාවක් නේද? ඔව් නිවාරි. ඉතින් ඔන්න ගොඩාක් දේවල් අපිට පැහැදිලි කරා චන්දික. ඇත්තටම ගොඩක් වටින දේවල් ඔහුගෙන් කියුණා. ගොඩක් ජීවිතේට ගන්න ඕන දේවල්. තවත් ගොඩක් දේවල් ඔහුත් සමග කතා කරන්න තියෙනවා. ඊට කලින් අපි එක දිගට කතා කරා ගොඩාක් වෙලා. ඒ නිසා මම යනවා ලස්සන ගීතමය විරාමයකට. යන්න කලින් වෙලාව මතක් කරන්නම්. වෙලාව පස්සට 3 පසුවීම මිනිත්තු 21යි. ලස්සන සෝං එකක් ලිස්ට් කරලා තියෙනවා. අපි ගිහින් අහලමු. දිගටම අපි වහගෙන ඉන්න අපි good news radio. ඔයාලා දැන් එකතු වෙලා ඉන්නේ ගැමි සතුට සෙග්මන්ට් එකත් එක්ක. එක හීන රැක දැත දැත් යාවෙලා හිමරේනු නෑවි තුරුළු වෙලා ඔබ නේද ඇත පාවෙලා හිත ආයේ හොයන කෙනා ඔය ඇස් කතා කරනවා මගේ දිහා බල බලා හිරිමල් හිතේ නැවතිලා ඉන්නටම දිවි පුරා හදවත ඉතිරි ගලනනේ හැඟුමතෝ ආදරේ ඔය ඇස් කතා කරනවා මගේ දිහා බල බලා හිරිමල් හිතේ නැවතිලා ඉන්නටම දිවි පුරා හදවත ඉතිරි ගලනනේ හැඟුමතෝ ආදරේ
වෙලාව 5:03 මිනිත්තු 25යි. ඉතින් නැවත වරක් මේ විදිහට ඔබ සම්බන්ධ වන්නේ Good News Radio ගැමි සතුට සෙග්මන්ට් එකත් එක්ක. ඉතින් අද දවසේදී අපිට එක්ක සහභාගී වෙලා ඉන්නවා චන්දික රුක්ෂාන් තමයි ඉන්නේ. කතා කරන්න විරාමයකට යන්න කලින් අපි බොහෝ දේවල් කතා කරා. ඉතින් ජර්නල් එකක් ලියන අයම තමයි දන්නේ ඒක කොච්චර ඉන්ට්‍රෙස්ටින්ද, ඒක කරන්න කොච්චර ආසද, අපි කැමැත්තකින් කරනවද, එකකින් මොනවාද තියෙන ප්‍රතිඵල, අපිට හරිම ආත්මීය සතුටක් ඇත්තටම ජර්නල් එකකින් ලබන්න පුළුවන්. ඉතින් ඒ ගැන තමයි අපි විරාමයකට යන්න කලින් කතා කරේ. චන්දික, දැන් ඇඹිලි පිටියත් කියන්නේ ලස්සන ගමක් නේ. ඔව්. නේද? අවුරුටක් වැඩි. ඒ වුණාට ලස්සනයි. ඉතින් දැන් ෆවුන්ඩේෂන් of goodness වලට ආපු ඔයාට මොනවද දැන් මෙහි දැක්ක වෙනස් දේවල්, මොනවද මෙහි තිබුණු දැන් මුලින්ම මම මෙහෙම මතක් කරන්න. මුලින්ම අපේ ප්‍රධාන දොරටුවෙන් ඇතුළට එද්දි මොකද හිතුනේ? මේ ගැන මට ඇත්තම කියන්න ඕන. ටිකක් බය හිතුණා. බය හිතුණා. ඇයි? මේක ඇතුලේ නිකන් කවුරු හරි වල්ලගන්නේ දී කියලාද මොකද බය හිතුනේ? නෑ මම මේ වගේ තැනකට ඇවිල්ලා තිබුණෙත් නෑ මුලින්ම. ඉතින් ටිකක් බය හිතුණා. කොහොම වෙයිද දන්නේ නෑ. ඉන්ටර්විව් එකක් තියෙනවා එක්කුව ටිකක් බයෙන් ආවේ. හරි. පළවෙනිම දවසේ. ඊට පස්සේ අවසානයේ මොකද ඔයාට හිතුනේ? දැන් හිතට දැනුනේ. දැන් හිතෙනවා හොඳයි කියලා මේ වගේ තැනක් පවත්වාගෙන යන එක. ගොඩක් දේවල් ඉගෙන ගත්තා මම මේකෙන්. කුසිසට ස්තුතිවන්ත වෙනවා මේ වගේ තැනක් පවත්වාගෙන යනවට නොමිලේ. හරි. එතකොට දැන් මෙහෙකින් ගොඩාක් දේවල් ඉගෙන ගත්තා කියවනේ මොනවද ඉගෙන ගත්ත දේවල්? එකක් දෙකක් මතක් කරමු. දැනුම පැත්තෙනුත් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඊට පස්සේ ඉංග්‍රීසි කන්වර්සේෂන් ගැන ඉගෙන ගත්තා. දැනුම කල්ප කුසි සර්ගෙන් ගොඩක් දේවල් ඉගෙන ගත්තා වේදා ප්‍රෝග්‍රෑමින් එකෙන් පස්සේ. ගොඩක් දේවල් ඉගෙන ගත්තා. හරි. ඉතින් දැන් ඊළඟට මෙහෙට පන්තියකට එහෙම නැත්නම් පාඨමාලාවකට එන්න ඉන්න ළමෙක්ට මොනවද ඔයාලට කියන්න තියෙන්නේ? චන්දික ශිෂ්‍යෙක් පාඨමාලා ලාභියෙක් විදිහට මොනවද ඔයාලට කියන්න තියෙන්නේ? කියන්න තියෙන්නේ මම ඇබිලිබිටි ඉඳන් දුරක් ඇවිල්ලා මේ වගේ දෙයක් කරනවා නම් මේ ළඟපාත ඉන්න අයට කියන්න තියෙන්නේ මේකෙන් උපරිම ප්‍රයෝජන නෙලා ගන්න කියලා තමයි කියන්න තියෙන්නේ. මේ ගොඩක් පාඨමාලා තියෙනවා මේකේ. ඉතින් ඔයාලට කැමති දෙයක් තෝරගෙන කරන්න පුළුවන්. ඒකෙන් උපරිම ප්‍රයෝජන ගන්න කියලා තමයි කියන්න තියෙන්නේ. අවසන් වශයෙන් චන්දික දවසේදී ඔබ තමයි ගැමි සතුට සෙග්මන්ට් එක හරහා අපිත් එක්ක එකතුනේ. වැඩසටහන අවසන් කරන්න කලින් චන්දික මොනවා හරි කවුරු හරි මතක් කරන්න තියෙනවා නම් කාට හරි ස්තුති කරන්න තියෙනවා නම් ඔයාටයි දැන් අවස්ථාව. මට කියන්න තියෙන්නේ අපේ වයසේ යාළුවන්ට ගෙදරට වෙලා නිකන් ඉන්න එපා. මොකක්ම හරි දෙයක් කරලා තමන් කැමති දෙයකින් තමන්ගේ ඉස්සරහට යන්න කියලා කියන්න තියෙන්නේ. කියන්නේ හැමෝටම විශේෂ දක්ෂතාවයක් තියෙනවා. ඒක අඳුනාගෙන ඒකෙන් ඉස්සරහට යන්න කියලා කියන්න තියෙන්නේ. අපිට තියෙනවා ටෙක් තියෙනවා, PTA කෝස් තියෙනවා, මේ වගේ තැන් තියෙනවා. ඒ වගේ තැනකට ගිහිල්ලා තමන් කැමති කෝස් එකක් කරලා තමන්ගේම බිස්නස් එකක්, ජොබ් එකකට යන්න අවශ්‍ය දැනුම කුසලතාවය වර්ධනය කරගන්න කියලා තමයි කියන්න තියෙන්නේ. විශේෂ ස්තුතියක් කරන්න කුසිසට මේ වගේ ස්ථානයක් පවත්වාගෙන යන එකට නොමිලේ සහ පාඨමාලාවන් වලට උගන්වන ගුරුවරුන්ට විශේෂ ස්තුතියක් කරනවා. හරි. ඉතින් මේ විදිහට තමයි දවසේදී ගැමි සතුට සෙග්මන්ට් එකට සහභාගී වුණු අපේ චන්දික අපිට කිව්වේ. ඉතින් දිගටම ආරාධනා කරනවා අපිත් එක්ක රැඳී සිටින්න කියලා.
ඉතින් ඒ විදිහට තමයි අපේ චන්දික දවසේදී අදහස් ප්‍රකාශ කරේ. චන්දිකට දැන් වයස කීයද චන්දික යන්න කලින් අපි ඒකත් පහලින්කෝ බලන්න. මට දැන් 20ක් වෙනවා. 20ක් වෙනවා. අවුරුදු 20කදී චන්දික අනාගතයේදී දැන් මොනව කරන්නද දැන් බලාපොරොත්තු වෙන්නේ? කවුරු වෙන්නද? දැන් නම් බලාපොරොත්තු දක්ෂ ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න. ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න නේද? දැන් හැබැයි ගොඩාක් ෆොටෝග්‍රැෆර්ස්ලා ඉන්නවනේ චන්දික. බලන පඳුරට ගැහුවොත් එක්කෙනෙක් පායනවා එළියට ෆොටෝග්‍රැෆ් කැමරාවත් අරගෙන. ඔයා දැන් කොහොමද ඒ අයගෙන් වෙන් වෙච්ච ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්නේ? මොකද ඔයා වෙනස් නොවුනොතින් ඔයාට ඒ ගොඩටම වැටෙනවා. කොහොමද ඔයා වෙනස් ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්නේ කියලා කියමු බලන්න. හැමෝම ගොඩක් ඉන්න ෆොටෝග්‍රැෆර්ස්ලා ඒ කියන්නේ ඒගොල්ලෝ මුදල් පරමාර්ථයෙන් තමයි ඒක නිකන් බිස්නස් එකක් වගේ කරගෙන යනවා. බිස්නස් එක කියන්නේ චන්දික වෙඩින් එකක් එහෙම ගන්න එපා වෙනව ෆොටෝග්‍රැෆර්ගේ ගාන ඇහුවා. ඇත්තම කතාව තමයි ඒක. ඇත්තට මෙච්චර ගණන් ගන්න ඕනද චන්දික? ඒක මෙහෙමයි. ඒක කැමරා බඩු මුට්ටු වල ඒ කියන්නේ ගානත් ප්‍රයිස් එකත් වැඩි. ඉතින් මේක වෙඩින් එකක් කරයි කියලා කැමරාව මාරු කරන්නේ නැහැ නේ චන්දික. ඊට පස්සේ ක්‍රියේටිව් ඒ කියන්නේ ක්‍රියේටිව් වෙන්නත් ඕන නිකම්ම ෆොටෝ ගහන්න බෑ හැමෝටම. ඒකින්ද ඒ කියන්නේ ක්‍රියේටිව් එකට අපි වෙන මහන්සියට අපි යනවා. ඒකට සාධාරණද ලක්ෂ 2ක් විතර ගන්න එක? සාධාරණ කියන්නේ මෙහෙමයි. ඒක තීරණය වෙන්නේ ඉතින් ෆොටෝග්‍රැෆර් අනුව තමයි. අනුව තමයි. ඒ කියන්නේ හොඳට වැඩේ කරොත් ලක්ෂ 2 කමක් නැහැ. කමක් නැහැ. හරි චන්දික. අපි කතා කරමු. මම විහිළු කරන්නේ චන්දික කතා කරමු. ඉතින් කොහොමද ෆොටෝග්‍රැෆර් කෙනෙක්ගෙන් හොඳ ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්නේ? මම කැමති කියන්නේ පරිසරයේ නැචරල් ෆොටෝග්‍රැෆි වයිල්ඩ් ලයිෆ් ඒ වගේ පැතිවල. වයිල්ඩ් ලයිෆ් පැතිවල. ඒ කියන්නේ කුරුල්ලෙක් ඔලුවට තියාගෙන වනාන්තරයක ගිහිල්ලා නිකන් එහෙමද? ඔව් එහෙම ගොඩක් ආසයි නේද? මාත් ආසයි එහෙම. හරි. එහෙම තමයි ඒ කියන්නේ වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න තමයි ඔයා හිතන එහෙම කරොත් ඔයාට ෆොටෝග්‍රැෆි ෆීල්ඩ් එකේ ඉස්සරහට යන්න පුළුවන් වෙයි කියලා. ඔව්. ඇත්තටම මොකද වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆර්ස්ලා ටිකක් අඩුයි නේද? කියන්නේ අනිත් අයට සාපේක්ෂව ඉවෙන්ට් කවරින් කරන අයට වඩා වයිල්ඩ් ලයිෆ් පැත්ත අඩුයි. එතකොට ඊටත් වඩා ඇඩ්වෙන්චර් පැත්ත තව අඩුයි නේද? ඉතින් ආව try කරන්න ඒ වගේ කෙනෙක් වෙන්න. very good. ඉතින් හරි. ඔන්න ෆොටෝග්‍රැෆි කරන අයට හොඳ අයිඩියා එකක් දුන්නා වයිල්ඩ් ලයිෆ් ගැන. එතකොට ඇඩ්වෙන්චර් පැත්තට හැමෝම ඉවෙන්ට් ෆොටෝග්‍රැෆර්ස්ලා ඉන්නේ ගොඩක් නේද? ඉතින් එයාලා නිකන් ගිහිල්ලා ඔය ෆොටෝග්‍රැෆර් කරනවට වඩා ටික ඉන්ට්‍රස්ටිං අන්න හරි. වයිල්ඩ් ලයිෆ් එකක් වගේ එහෙම දැන් ඔයාට පුළුවන් නම් කළු දිවියේගේ ෆොටෝ එකක් එහෙම ගන්න. ඔව් ගොඩක් හොඳයි. ඒ වගේ chance එකක් මේ වෙන්නේ. ඒ වගේ දක්ෂ ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න හැම වෘත්තියක්ම ප්‍රොෆෙෂනල් කරගන්න. හැම වෘත්තියකම ඔයා ප්‍රවීණෙක් වෙන්න දක්ෂයෙක් වෙන්න නම් ඒකේ ඔයා හොයාගන්න ඕන තියෙන හොඳ පැති ටික නේද? ඒත් එක්කම හැමෝම යන මාර්ගය යන හොඳ නැහැ. ඔව්. මොකද දැන් ඒ වෘත්තියේ ප්‍රබලව ලංකාව තුළ විහිදිච්ච වෘත්තියක් නම් ඒ වෘත්තිය ඇයි මං ඔයාව තෝරගන්නේ? සාමාන්‍යයෙන් අපි ෆොටෝග්‍රැෆර් කෙනෙක් තෝරගන්නේ ඇයි? ෆොටෝග්‍රැෆර්ගේ කියන්නේ දක්ෂතා, කුසලතා ඒවා කුසලතා එකයාගේ කලාත්මක ඇහත් එක්ක ගොඩක්. ඉතින් එතකොට ක්‍රියේටිව් වෙන්න ඕන. ගොඩක්ම නිර්මාණශීලී වෙන්නම ඕන. එහෙම නැතුව නිකන් කැමරාව ફોකස් කරලා ෆොටෝ එකක් ගහද්දි ෆොටෝග්‍රැෆර් කියන්න බෑ. හැබැයි අද වෙද්දි නම් හැමෝම ෆොටෝග්‍රැෆර්ස්ලා තමයි ඉන්නේ වටේම. හැබැයි නිර්මාණශීලීත්වයේ කලාත්මක ඇස මෙන්න මේ වගේ දේවල් වලට තමයි මම දන්න විදියට නම් මිනිස්සු ගොඩක් ආස කරන්නේ දක්ෂ ෆොටෝග්‍රැෆර් කෙනෙක් කියලා කියන්නේ. එතකොට තමයි මං චන්දික රුක්ෂාන්ට සුබපතන අනාගතයේ හොඳ ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න, වෙනස්ම පාරක යන හොඳ කලාත්මක ඇහක් තියෙන, හොඳ ගවේෂණාත්මක ඇහක් තියෙන ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න කියලා මම ඔයාලට සුබපතනවා. ඩයිව් කරන්න ආසාවක් තියෙනව කොහොමද? ලයිෆ් ගාඩ් කෙනෙක් එහෙම වෙන්න කැමැත්තකුත් තියෙනවා හිතේ කොනක නේද? ඔව් මුලින්ම කරන්න හැදුවේ ඒක ගැන ලයිෆ් ගාඩ් කෝස් එක කරා. ඊට පස්සේ මට හිතුණා ඊට වැඩිය මම ෆොටෝග්‍රැෆි, ග්‍රැෆික් ඩිසයින් ඒ වගේ ක්‍රියේටිව් පැත්තට පොඩක් බරයි. ඒකින්ද අන්න හරි. තමන්ගේ හැකියාව අඳුරගද්දි තමන්ට වයස කීයද? මට එතකොට 19යි. දැන් 20යි. අවුරුදු 19න් තමයි චන්දික අඳුරගත්තේ චන්දික යන්න ඕන මාර්ගය පිළිබඳව. ඉතින් කොහොමද ආදරණීය අම්මේ තාත්තේ පුංචි දරුවෙක් අවුරුදු 5න් 10න් වහලා දෙන තමන් යන මාර්ගය අඳුරගන්නේ නේද? ඒ වුණාට තමන්ගේ ඇඟේ හැංගිච්ච අනිවාර්යයෙන්ම මොකද්ද තියෙන්නේ චන්දික? සැඟුණු කුසලතාවන් තියෙනවා. සැඟවුණු කුසලතාව යන් අපි ගාව අනිවාර්යයෙන්ම තියෙනවා. හැබැයි අපිට ඒක අඳුරගන්නේ කොයි අවදීන්ද කියන්න අමාරුයි. හැබැයි අපි අඳුරගන්න අවදී ඉඳගෙනම අපි ඒ පිටුපස්සෙම යන මැරෙන්න අපිට බැරි දේවල් කරන්න යන්න අවශ්‍ය නැහැ. මොකද බැරි දේවල් කරන්න යන වෙලාව අපේ පුළුවන් දේ වැඩි දියුණු කරගන්න අපි ගත්තොත් අපිට ඒ ශේෂ්ත්‍රේ
ප්‍රවීණෙක් දක්ෂයෙක් වෙන්න පුළුවන්. ඉතින් චන්දිකත් එක්ක මේ විදිහට කතා කර කර ඉඳෙද්දී ලස්සන ගීතයකුත් මම සෝදානම් කරලා තියෙනවා. අපි ඒකත් අහලා අපි මේ වැඩසටහනේ අවසානයේට එමු. ඊට කලින් ලස්සන සුපුන් පෙරේරාගේ ගීතයක් ලීසි කරලා තියෙනවා. අහලෙමු. දිගටම අපි වහගෙන ඉන්න අපි Good News Radio ගැමි සතුට සෙග්මන්ට් එකත් එක තමයි ඔයාලා මේ විදිහට එකතු වෙලා ඉන්නේ. ප්‍රතිහාරී නුරාගෙන මීන දැසේ මොවා ආශා රූපසාරී මෙවී පේන චන්ද්‍ර ශෝභාරසේ පානා මනාශාරටා හිත පැරි සොවාගෙන සිත පාරා පැසිනා සීමනේ සිතා ඉඟි පානා දැසිනා සිහිනයායේ සරාමා එනවා දුමවා සේයා ප්‍රේමහීනේ සුභාගේනා
වෙලාව පස්වර 3 පසුවී මිනිත්තු 40යි මේ විදිහට නැවත වරක් ඔබ සම්බන්ධ වන්නේ Good News Radio සමගින්. ඉතින් අද ගැමි සතුට සෙග්මන්ට් එකත් එක්ක එකතු වුණා චන්දික රුක්ෂාන් කියන්නේ ඇඹිලිපිටිය ප්‍රදේශයේ ඉඳගෙන තමයි ඔහු මෙහි පාඨමාලාවන් වලට සහභාගී වෙන්නේ. ඒ නිසාමයි අපි ඔහු Good News Radio ගැමි සතුට සෙග්මන්ට් එකත් එක්ක දවසේදී මේ විදිහට සම්බන්ධ කරගත්තේ. ඉතින් චන්දික රුක්ෂාන්ගේ තව තියෙන විශේෂත්වයක් තමයි ඔහු ජර්නල් එකක් කන්ටිනියු ලියන කෙනෙක්. ඒ වගේම දවසේ වෙන සිදුවීම් පිළිබඳව නිරන්තරයෙන්ම නැවත මෙනෙහි කරන මතක් කරන තමන්ගේ අතින් සිදුවෙන වැරදි ගොඩක් වෙලාවට අවම කරගන්න උත්සාහ කරන ඊටාත්ම ගුණ යහපත් චරිතයක්. ඒ නිසාමයි අපි ඔහුව දවසේදී මේ විදිහට Good News Radio එකත් එක්ක සම්බන්ධ කරගත්තේ. ඉතින් චන්දික රුක්ෂාන් දැන් ඔහුගේ අනාගත බලාපොරොත්තුවත් ඔහු කිව්වා දක්ෂ ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න. ඉතින් චන්දික පොඩි කාලේ ඉඳන් තිබ්බා ડોක්ටර් කෙනෙක් වෙන්න හීනයක්. ඒක ක්‍රමෙන් මග ඇරිලා අවසානයේ දැන් වෙද්දී ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න හීන බලාගෙන ඉන්නවා. ඉතින් චන්දික දැන් ගුණජය සතුට පදනමට ඇවිල්ලා ඔබ කිව්වා ගුණජය සතුට පදනමේ ගොඩාක් දේවල් සියසින් දැක බලාගත්තා ඒ පිළිබඳව. එතකොට අපි කියමු දැන් මේක ගොඩක් ඔහු එද්දි මුලින්ම ඔහුට බය හිතුණා කිව්වා මේ ආයතනය දැකලා. පස්සේ මොකද හිතුනේ වාට? බය හිතුණා මුලින්. පස්සේ මොකද හිතුනේ? මුලින්ම බය හිතුණා ඉතින් ඉන්ටර්විව් කරලා ගන්නවා කිව්ව හින්දා. ඊට පස්සේ කෝසස් ටික මම බලලා ඉවර වෙලා ඒ උගන්නන මිස්ලා එක කතා බහ කරා. ගොඩක් හොඳින් කතා කරා. ඉතින් ඊට පස්සේ බය මගහැරිලා ගියා. බය මගහැරිලා ගියාට පස්සේ මම ඒක නෙවෙයි ආයතනයේ වටපිටාව දැක්කම ආයතනයේ දේවල් දැක්කම මොකද හිතුනේ වාට? ගොඩක් හොඳයි. කුෂි සර්ගේ මහගෙදර තමයි මේ කන්වර්ට් කරලා තියෙන්නේ මේ වගේ කෝසස් උගන්නන පාසලක් විදියට. ඉතින් ඒ ගැන බැලුවාම ගොඩක් මේ සතුටු වෙන්න ඕන. ඒ වගේ දෙයක් හැමෝටම කරන්න බෑ. තව ගොඩක් දේවල් සර්ගෙන් ඉගෙන ගන්න තියෙනවා. ඒ වගේම ඉගෙනගත්තු දේවල් තැන් තැන්වල ප්‍රදර්ශනය කරලා දීලා දෙනවා. බෝඩ් පුවරු වල පන්ති කාමරවල හැමතැනම සර්ගේ කෝට්ස් තියෙනවා ලියපු. හොඳ කාර්ය මණ්ඩලයක් ඉන්නවා. ගුරු මණ්ඩලයක් ඉන්නවා. හොඳින් කතා බහ කරනවා. ගොඩක් දේවල් ඉතින් ඉගෙන ගන්න ලැබුණා. එතකොට දැන් අම්මාව ගත්තනේ පුතාට කලින් අපි මේ රේඩියෝ ඉන්ටර්විව් එකට අම්මා ගැන පුතෙක් විදිහට කොහොමද දැනෙන්නේ? තමන්ගේ අම්මා ලොකු මහන්සියක් තමන්ගේ ජීවිතය සාර්ථක කරගන්න තමන්ගේ පවුල ගොඩනගන්න කරනවා. ලොකු ශක්තියක් වෙනවා. මොකද පුතෙක් විදිහට අම්මා ගැන දැනෙන්නේ? මට ගොඩක් ආඩම්බරයි මගේ අම්මා ගැන. මොකද අම්මා හින්දා තමයි අපි මේ වගේ තැනක ඉන්නේ. ගොඩක් දේවල් වලට යොමු කරේ අම්මා. මේ තැන ගැන කියලා එකරන් ආවෙත් අම්මා. ඉතින් අම්මට කියන්න තියෙන්නේ අම්මා හංගිනා නම් අම්මට ආදරේ කියලා තමයි කියන්න තියෙන්නේ. අම්මට ආදරේ කියලා. ඉතින් අපි නිකන් කෝල් එකක් අරගෙන වගේ මොකද අම්මට ආදරේ කියලා කිව්වා. මේ වෙලාවේ නම් අම්මා ඇඹිලිපිටි ගියා. ඇඹිලිපිටි ගියා. ගෙදර ගියා. ඒතර අම්මත් ඇඹිලිපිටි ඉඳලා මෙහෙට එහෙම එන්නේ නේද? ඔව් සතියකට දෙකකට පාරක් යනවා. බලන්න තමන්ගේ ගමේ තියෙන සම්පත තමන්ට ලබා ගන්න බැරි වෙද්දී සහ මෝගේ ආදරණීයව ඇඹිලිපිටියේ ප්‍රදේශයේ ඉඳගෙන තමයි මේ විදිහට අපිත් එක්ක සම්බන්ධ වෙමින් පාඨමාලාවන් වලට සහභාගී වෙන්නේ. වටින කෙනාට වටින දේ වටිනවා කියන්නේ ඒ නිසා. සමහරවිට රත්තරන් තමන්ගේ දැස්මානේ තියෙද්දි තමුන් හොයාගෙන යනවා ඊට පොඩ්ඩක් එහාට වෙන මොන හරි සල්ලි හොයන්න යනවා. හැබැයි තමන්ගේ රත්තරන් නිදියක් තියෙන තමන්ගේ ගෙවල් ගාව වෙන්න පුළුවන්. හැබැයි පවුමක රත්තරන් පිටිපස්සේ ඒ කෙනා දුවනවා. එහෙම ඉන්න සමාජයක තමන්ගේ දුරින් තියෙන දේ වුණා තමන්ට ළඟා කරගන්නට හැකියාව ශක්තිය දරන කෙනෙක් තමයි මේ චන්දික රුක්ෂාන් කියන්නේ. ඒ වගේම ඔහුගේ ආදරණීය මව. ඉතින් දෙන්නටම අප ස්තුතිවන්ත වෙනවා. ගුණජය සතුට පදනම කෙරෙහි විශ්වාසය තිබුණාට අප වෙත ආවට ඇවිල්ලා අපෙන් ගන්න පුළුවන් සියලුම දේවල් ඔබ ලබා ගත්තට. එහෙනම් වැඩසටහන අවසන් කරන්නයි හදන්නේ ගැමි සතුට සෙග්මන්ට් එක. චන්දික මොන හරි කියන්න තියෙනවද? කලිනුත් කිව්වා ආයෙ මොන හරි කියන්න තියෙනවද? ආයෙ කියන්න තියෙන්නේ තමන්ගේ දක්ෂතාවයක් තියෙනවා නම් ඒක වැඩි දියුණු කරලා ඉවර වෙලා ඒකෙන් තමන්ගේ ඉස්සරහා නිර්මාණය කරගන්න අනාගතය හොඳ අනාගතයක් නිර්මාණය කරගන්න කියලා තමයි අහගෙන අයට කියන්න තියෙන්නේ.
දක්ෂතා තුළින් අනාගතයක් නිර්මාණය කරගන්න කියපු චන්දික රුක්ෂාන්ටත් අපි ප්‍රාර්ථනා කරනවා. ඔහුගේ හැකියාවන් ගොඩක් වැඩි දියුණු කරගෙන ඔහුගේ අනාගත සිහිනය තමයි දක්ෂ ඡායාරූප ශිල්පියෙක් වෙන්න. ඒකට ඔහුට ශක්තිය ලැබෙන්නේ කියලා අපි ප්‍රාර්ථනා කරනවා. නැවතත් දවසක රට ජාත්‍යන්තරයට ගෙනියන්න හැකියාව ලැබෙන ඡායාරූප ශිල්පියෙක් වෙන්න ඒ වෙලාවෙන් අපිත් එක්ක කතා කරන්න කියලා ආරාධනා කරන ගමන් එහෙනම් අපි ගිහින් එන්නම් ගැමි සතුට සෙග්මන්ට් එකෙන්. බොහොම ස්තුතියි චන්දික රුක්ෂාන් ඔබට අද දවසේදී Good News Radio ගැමි සතුට සෙග්මන්ට් එක හරහා අපත් සමග සම්බන්ධ වුණාට. thank you ඉවත් කරා. එහෙනම් ගිහින් එන්න වෙලාව කල් වෙලා ගිහින් තියෙන්නේ යන්නයි සූදානම් වෙන්නේ ලබන සෙනසුරාදාත් ඔබව හමුවීමේ බලාපොරොත්තුවෙන් ගැමි සතුටෙන් මම ගිහින් එන්නම් වෙලාව පස්වර 3:05 මිනිත්තු 45යි දිගටම අපි වහගෙන ඉන්න තවත් අපූර්ව ගීතයකින් පස්සේ අපි සූදානම් තවත් අලුත් සෙග්මන්ට් එකකට ඔබව රැගෙන යන්නට. කවිකාරියේ සින්දු කියනා ලඳේ නුඹ දෝරහේ කෝකිලා මගේ පාඩුවේ යන්ට යනවා ඔහේ අනිසා සෙන්දේවිලා කවිකාරියේ සින්දු කියනා ලඳේ නුඹ දෝරහේ කෝකිලා මගේ පාඩුවේ යන්ට යනවා ඔහේ අනිසා සෙන්දේවිලා දෙකනේ විදි තෝඩුලා නලලේ වෙලාව පස්වර 3:05 මිනිත්තු 47යි. හරියටම මේ විදිහට ඔබත් එක්ක සම්බන්ධ වෙනව නැවත වතාවක් Good News Radio සමගින්. ඉතින් මේ වෙලාවේ මැදිරියට සුවිශේෂී චරිත කිහිපයක්ම ඇවිත් තියෙනවා. අපි හරබර කතා බහකට ඉක්මනින් යන්න සූදානම් වෙන්නේ. අද ගුණජය සතුට පදනමේ සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයේට සුවිශේෂී දවසක්. මොකද අපිට ඊ타ත්ම වාසනාවන්තයි නිරන්තරයෙන්ම රටේ ඉන්න සහ ලෝකේ ඉන්න ප්‍රවීණයන් අපේ මේ සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයට ඇවිල්ලා අපිට බොහෝ වින්ම අපේ ග්‍රාමීය ජනතාවන්ට ඉඩ අවස්ථාවන් ලබා දෙන තෝතැන්නක්. ඉතින් ඒ තෝතැන්නට අද දවසේදී සුවිශේෂී චරිතයක් පැමිණුණා. ඉතින් මේ චරිතය නමින් සඳහන් කරත් වෛද්‍ය කුෂ්වින් මහත්මයා ඔස්ට්‍රේලියාවේ ඉඳලා විශේෂයෙන්ම ඔස්ට්‍රේලියාවේ ඉතාමත්ම ප්‍රසිද්ධ හෘදයාබාධ සම්බන්ධ ප්‍රසිද්ධත්වයක් දරන විශේෂඥ වෛද්‍යවරයෙක් තමයි මේ වෛද්‍ය කුෂ්වින් මහත්මයා කියන්නේ. එතුමා අද සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයට ඇවිල්ලා හෘදයාබාධ වලින් පෙළෙන රෝගීන් බොහෝමයකට කොහොමද ඒ දේවල් වලින් ඉස්සරහට මොනවද ලබා ගන්න ඕන බෙහෙත් සම්බන්ධව සියලු දේ රෝගීන් දැනුවත් කරා. මටත් වඩා හොඳට මේ කතාව කියන්න සුදුසුම චරිතයක් අද දවසේදී මැදිරියට ඇවිත් ඉන්නවා. එතුමාත් එක්ක මේ සියලු දෙනාම සම්බන්ධ කරමින් ග්‍රාමීයව ජීවත් වෙන සියලු පුරවැසියන්ගේ සෞඛ්‍ය මේ සියලුම දේ නගා සිටුවන්නට වෙරදරන ගුණජය සතුට පදනමේ ගරු නිර්මාතෘතුමා සභාපතිතුමා කුෂිල් ගුණසේකර මහත්මයා අද දවසේදී මැදිරියට ඇවිත් ඉන්නවා. කුෂිල් මහත්මයාත් එක්ක ඒ වගේම අපිත් එක්ක හැමදාමත් එකතු වෙන ශශිකලත් ඉන්න අපි සූදානම් මේ හැමෝමත් එක්ක හරබර කතා බහකට මේ විදිහට යන ආරාධනා කරනවා. කුෂිල් ගුණසේකර මහත්මයාට ශශිකලටත් මෙතෙන් සිට
Thank you, Vishmi. A very good afternoon to all of you. The time right now is 3:49 p.m. So today is a very interesting day. It's been raining very heavily here at Sinigama, but of course we have all been enjoying the weather, and I hope wherever you're listening from that you are having a relaxed and enjoyable Saturday afternoon or Saturday morning for that matter, and the weather is treating you well. So as we move on to our next segment, as you know, we usually bring very interesting personalities to the Good News Radio. So this week also we have a very interesting personality at the studio along with the founder, Mr. Kushil Gunasekara. So this person has come all the way from Perth, and just last night, I don't think he has had any sleep, and I'm pretty sure that he's very, very jet lagged, but he's sitting here looking very fresh and energetic as ever. So we have with us a very important and famous personality. He is a cardiologist all the way from Perth, and he has been here at the Foundation of Goodness doing a huge service to our citizens, inspecting all of their heart illnesses and how to treat them. So thank you, Mr. Kushwin, for all that you have done so far. We truly admire your service and the impact you have created on ground here at the Foundation of Goodness. So we have with us Mr. Kushil, who would like to kickstart the conversation. Yeah, thanks very much, Vishmi and Sashikala. Good to be here every Saturday, but more importantly, we have some, like you said, very exciting, vibrant, very cheerful, enthusiastic, generous, kind, caring donors who come to see us. And today happens to be one of those very, very unique, iconic, special kind of human being that I call Dr. Kushwin Rajamani. I met him. He's a cardiologist in Perth. Has a roaring practice. Like-minded people have to connect at some point in time, and I was in Perth 2019, just a couple of probably 3 months before the COVID, with Muttaya Muralidharan. We had gone to University of Western Australia, and Murali was going to do some biomechanic research and experiment with them, being grateful to the University of Western Australia for doing all his research and backing him. So they had in gratitude like a breakfast banquet, and there I happened to meet Dr. Kushwin, and let me tell you, I don't know, it's like a meeting of some sort of divinity, where from that time, his name also starts with Kush, and my name also starts with Kush. So he's got a better finish to it. It's like Win, and I'm Kushil. So anyway, since I met him, I was really amazed at the way sometimes you go after donors, trying to find ways to support the Foundation of Goodness, but you don't really ask for money, but you try to engage with them, showcase what we have done and all of that stuff. But I found in Dr. Kushwin that he was always asking where we need support. What is it that is appropriate right now? What is your most urgent need? It's not about me asking him for anything, but he's seeing the plight of others is also way to define compassion. So he would every time ask me, what is it that you want? He's got I don't know, it's very rare to find a cardiologist with an amazing heart that is as pure as it can get, and also full of, empathy, generosity, love, kindness, everything is there. So we made a great match in heaven, and as our two names, first 4 letters sound, and from that time there was no looking back. So every time something happens, I didn't have to ask him. He saw a newsletter. He saw what was happening in Sri Lanka, because we immediately went into COVID. So it was as if things were planned for us to meet Dr. Kushwin
before COVID arrived. So he was there to feed the hungry. He was there to, feed the children. He was there to give essential school supplies. He was there to do peanut farming for war widows. The list went on and on and on. Purified, purified water that we could find where the water was contaminated, whether it's schools infrastructure, anything that we brought to his notice, he never said no. Yes, I am there for it. And that yes, I can do attitude was very contagious, and it kept going from one to another. And anything that he thought we should be giving, then he said yes, we can do. And I actually forget the long list. I mean, I just mentioned a few areas, but what is so fascinating about Dr. Kushwin is that despite running his 5 clinics that he has in Perth, he's also someone who's every time trying to visualize what is required. He tries to innovate. How can we make the life of someone easier? So always brainstorming. So we hardly go a week without talking to each other. And then even if it's a 5-10 minutes, even with the time difference, he would say, can we talk today just for a few minutes? And then I know something good news in terms of emerging as he would take the phone and speak to me. So when you find such humane people without expectation, nothing in return anyway when you serve humanity, those who don't expect anything in return are really angels. And the fact that he's willing to give, even if he has to share with so many different areas, he would not hesitate to basically provide. So it's a case of I was waiting for him to come to Sri Lanka one day. He hasn't been here for 4 years. So he's come with this very cute, very smart, daughter of, 6-7 years. And she's taken the entire kids by storm. She's all over the place, leading, drawing, conducting classes, being the first to speak, so confident as ever. So I was telling Dr. Kushwin, maybe she might one day probably take over the Foundation of Goodness, so but more seriously, I think to be able to practice what you actually intend to do, and also the fact that he came to the Foundation of Goodness flagship venue, and mind you, he did all this without even being here, knowing us, but he just interacted with us. He got the reports back, he got the newsletters, he got the updates, then he also has sponsored the village heartbeat empowerment centers, so there's no end to what he has done for us. If we go back to him and say, I think the greatest need right now is this, he probably would put up his hand and say yes. So it's with great pleasure that we welcome him from Perth. Like you said, he came early this morning and he's on a whirlwind tour. He will go to Jaffna tomorrow, to the north. He will on the way stop by our project University of Vaunia, where we are doing the sports complex, and then he goes to Jaffna, to the Jaffna Teaching Hospital. He will conduct some lectures and do some heart procedures, I think, as per expertise. And he's also trying to put up a village heartbeat empowerment center in Delft Island. So, he will go there as well, see the site, and see what we can do to add one more to our growing list of village heartbeat empowerment centers, where, hopefully this year we will end up with 20, but maybe don't know what the plan for next year is. We are so blessed and so fortunate, and
to get connected with Dr. Kushwin has been, truly phenomenal. So I think I would like to ask Dr. Kushwin some, probably to share with what he had in terms of the passion that he one day wanted to serve humanity, because he was telling me he had in his mind the philanthropic nature, but he wanted to find a partner who could deliver as we promise. And the other thing is to also make sure, because he's in Perth, we are in Sri Lanka, that everything goes smoothly. So Dr. Kushwin, I would like to ask you, your journey a little bit. I know you're of Sri Lankan origin, but you went to Perth very early, and then you've been there for, I don't know, maybe 25, 30 years. So from there, you've been doing so many things to help out at every given situation, and we are greatly indebted having you on board with us. You are, in a way, one of our best stakeholders that I have got to meet in the last 4 years. So welcome to the Good News Radio and to the Foundation of Goodness. You've been spending and imparting your expertise, examining, I saw in the morning, at least about 15 patients, giving them advice, and also a lecture to the elderly group that was here on how to maintain good heart health. So therefore, we would like to hear from you firsthand, your journey, not only with the Foundation of Goodness, but also having gone there. You want to give back to Sri Lanka. You never forgot the roots, and that is extremely admirable. Thank you, Kushil. And I shouldn't say thank you to your team, because it's not your team here, it's actually family. Because everyone here, my interactions with them today, shows a greater a depth of connection and commitment to the foundation, which I have not seen before. There's so much to talk about today, and I will, go through that one at a time. So just to give you some background of how it started for myself. So I'm from Colombo originally, and grew up in a family who were quite challenged socially and financially, and the dream with any challenging family circumstance was to find a way out. And that's what any child who sees suffering and struggle every day, they dream about. And thankfully I had the opportunities which I grasped so strongly, because it was so desperate for me. And thankfully I had those opportunities which I took. But as you can imagine, there's so much talent out there in this island which have not been recognized, and therefore they remain not recognized. So here I went on this journey to somehow be successful at whatever cost, and the mindset is to win against all odds, and there's no excuses. In whatever circumstance, the power of will, I will never underestimate. That if you strongly believe that something could be done, it will somehow be achieved. So I come from a family where my father is not educated. He can only read numbers, and my mother went to primary school. And I went on to train overseas and eventually end up in the #1 cardiology hospital in the United States. And I could never dream of that when as a child, never thought that this would be possible. And here was in a journey which was a single-minded journey of just want to succeed. And in a way, I'm partly guilty of that, because I was not able to spend energy or time towards suffering of others. And when I completed all my training, then I recognized that now I've got to where I want to. Now here is my opportunity to show my deep-seated loyalty for Sri Lanka, because it is the journey of materialistic gains
is an endless ladder of houses, cars, and as you know that you can get hooked on this drug of material acquisition, and especially when the opportunities are there in the Western world. And that was, for me, is in a way disloyal to the land I was born. And my thoughts were, I need to now, I've been given this opportunity and I want to leverage on all the financial, networking, and strategic thinking to see how we can maximize the benefit I can give for my fellow Sri Lankans. So I did work with some organizations in the beginning, some international organizations, but soon realized that I wanted a connection with somebody where I can trust, and I know that the dollar or whatever foreign currency goes all the way to the beneficiary. And like Kushal mentioned, it was a chance meeting, and I could not fathom that. I went to this meeting not expecting to meet Kushal, but it so happened that even with a brief moment, what it then led on to. We just had a 10-minute meeting or so, and that gave me this sense of confidence that here is someone who has true empathy, true compassion, sincere, and a lifelong dedication to the cause. And it is the best partnership, I could say, where I felt that I don't have to hold back. I can very freely engage and know that anything which is contributed would go all the way maximized to the rupee, to the beneficiary. And that journey started about 4 years ago and has been continuously growing. And in this journey, one of my aims was also to inspire other diaspora, because I feel like words of empathy stops there, and it is only human, as a basic human feeling, that if you see suffering, to feel bad about it. But that does not make any difference to the people who are struggling here every day. That does not make a difference to the children who are going to sleep hungry every night. Empathy is not going to fill their stomachs. We want action. And I have all the respect for and camaraderie among our Sri Lankan colleagues, but I want to promote that the idea of let us give back, and they should not, and give back without limits. And for me, it's a daily thought process to constantly think. As you know, over the past couple of years, the increasing surmounting challenges on top of the existing challenges with COVID and the economic crisis. So here we are. We want to really get all the diaspora, as many diaspora as possible, to come along in this journey and to showcase an organization which stands for their compassion and trust, and there is no limits to what we can achieve through good partnerships, the people with the right mindset, and to have a leader like Kushil showing the way. It has been an honor and a privilege. Yeah, I think a great partnership of reconciliation as well, because you come from a background of the Tamil community, and I come from a Sinhala community background. So we've had this amazing friendship, and I can also tell you that, because we are very privileged that post-conflict, we got to go work in the north right from the beginning, and we've been there now for almost
probably 12, 13 years. And we worked in the short term, mid term, and long term. We looked at the miseries, the suffering, and all sorts of hardships and struggles they had to go through. So we went there, and I can tell you a nice story that I think you know them as well. Just that I can tell you, when we have 4 centers in the north now, and about 1,500 students, rural, kids, youth, and women are learning out of this center. So we have one in Mathagal Jaffna, we have one in Kilinochchi, Pali, and then we have one in Odusudan, one in Putinagar. So in those areas, we've been empowering at least every year, as I said, 1,500 beneficiaries to make much better progress. And the thing is, I think when we went there first on our journey to uplift them from the south to the north, it was not an easy journey. It was tough, but we kept on relentlessly pursuing our humane, journey. So actually, in the last probably 12 years, we have almost invested $2.5 million in our work only in the north. So recently, One Hope, also from Australia, I think you were also involved with them as a supporter, and they came to us and said, look, we really appreciate what you've done in the north. We want to reciprocate and give you 10 digital smart boards to the rural schools in the south. And we picked 10 that would never ever get, each one is like 750,000 rupees, so it's 7.5 million. And they gave us, 10 where we actually installed them. And it was a kind of a goodwill gesture in reciprocity. So it also strengthened, our resolve to work in unison with the two communities. And, we teach kids in the south Tamil and in the north Sinhalese. And then we have these exchange programs as well. So it's really, really done so much good. So adding to that, what I'm trying to say is that, it is that us alone who can actually change the course of direction. We can't wait for the right moment, or we cannot wait for others to join. We have to make the change that we aspire to be. So then only we can actually move forward the way we should. And that's what I see in you. You don't wait for groups to come to help you, or you don't wait till everybody is supporting to move. You show the way, you lead by example, and then you make things happen. So then, it gets on to like a rolling, nothing multiplies so much as kindness, and it keeps going. So I think our partnership is a very blessed one, where, I can talk to Dr. Kushin and say there's a problem like this, but sometimes he does his own research and comes back and says, look, in the Delft, there are 8 schools. They have a problem with, salt water. So the school kids are not able to consume the water because it's on a little island. And then, he says, shall we think of a, water purification plant? And it's not cheap by any means. But he's going there. He's going to do some investigation. He's going to look at. So anyone actually can give when you ask. But giving unasked, I always say it is a superior act of, humanity and absolute compassion in your heart and mind to be able to do that. So I think in that case, I think the universe has brought us together, and to continue to do what we can. And he could have easily forgotten the Sri Lankan roots, but he sees the suffering, hardships and struggles of our people, especially nowadays with economic strife we've had. And as I said, he's campaigned for so many different things, very diverse, numerous fields to support kids, youth, women,
to elevate their standards and keep going, hoping that the best is yet to come. Truly inspirational, Dr. Kushwin. I think Kushil managed to only list a few out of the long list of things you have been doing and will continue to do so. So what I wanted to ask you was, I noticed you interacting with a lot of elderly patients today, and maybe there are few people who are listening. Do you want to elaborate on what you interacted with them today? What did you tell them? How can we as a society really learn from you and really, like Kushil said, have a healthy heart? Thanks. So I'll talk briefly about what Kushil was mentioning earlier and then come down to the heart aspects. So when we talk about reconciliation, I think it is such a critical word in the country's progress going forward. As you know, we've had decades of hurt, which we cannot tell someone to get over. It is not easy to tell someone to get over it when you've been through it. Now, I've not been through it, but try telling someone who've been through those extreme emotions of love, despair, where unresolved answers, trying to get them to reconcile. It is not an easy task. But I am a strong believer that for all these complexities, there's just one word is love. Unconditional love. And for that, you would not give up. Just as much, just as your own child. You would never give up on your own child, because that love is unconditional. What we have is unconditional love for the land and the people. That we would never ever give up on our people. That if we are sons and daughters of this country, and that if you have been successful in this country, or else been successful overseas, that not to be able to appreciate the challenges they are enduring, and to live in a disparate life of extravagance, indulgence. I am not sure if that behavior represents what a true loyal Sri Lankan is. I believe that, in seeing the challenge and suffering, that I would like to drive this message that people give as much as they can without measure, and like Kushal said, without any expectations of return, because the fulfillment is that you have done your duty as a son or daughter of this country. That's your duty, your responsibility. When it comes to reconciliation, it is a challenge. And I think through these efforts, which is being endured, we are bridging, we are making connections, we are moving forward. And this movement of helping people in the north and overcoming this language barrier where people understand each other is one major step for people. If you know each other better, you understand their cultures better, then you will know that here we're making progress, because that is the very thing which has been intentionally been separated, or so that we have, because we all, when you speak to working class people, they have a good heart. The working class people have a good heart. They are not thinking Tamil or Sinhalese. But there are people who have intentionally wanted them to be separate, so that, and in doing so, has been detriment to the progress of the country, essentially again hurting the very working class people. So, so I am heavily invested in this journey in whatever way, and want to scale in a big way to support the reconciliation process with education, infrastructure, clean water, and being infectious in this process, so that there is no opportunities, or we want to stop the opportunities of people for division.
going to your now leading to more health related question which you have on cardiology. So today, it was quite a very fulfilling experience being able to speak to many elderly people who attended the session today on how we can prevent, as a primary thing, heart conditions, because with the current plight, with increasing expense of medication, decrease in the manpower, with many doctors leaving the country, we have a huge challenge ahead. But how, even in this context, how we support our people through increasing their knowledge, and also driving towards how we can prevent heart disease. And the main things we talked about is how we can reduce the risk of high blood pressure or hypertension, reduce the risk of diabetes, how to control cholesterol, and how to treat heart failure. Because a lot of these things have a few common lifestyle things which could be undertaken, essentially with controlling diet, low cholesterol, low fat diets, and low carbohydrates. Because with Sri Lankan food especially, it is very tempting to go for a second serve, third serve, the pickles, the acharu, and when they see someone who is slim, they think you're unwell. Yeah. But that is the way you're supposed to be, because the mindset is that if you are not not overweight, that means it is also a sign of affluence as well, being overweight. That's what actually it's a detriment. Yeah. So simple things: diet, regular exercise, and weight loss helps to reduce blood pressure, reduce cholesterol, reduce diabetes, and in doing so, potentially reduce the requirement for medication. And then that takes that cost out of them as well, needing to pay for medications every month. Yeah, I mean, I think heart health is very important, especially for Sri Lankans, I suppose, because we eat a lot of oily foods, and like you said, never able to stop after the first serve. You get to want little bit more of this than the last, bite, and it keeps going because people are also talking and eating, not knowing how much is going inside. So, but at the same time, I guess, from all the reports I've seen, Dr. Kushwain, is that, people at least have to exercise 3 to 4 days. I still feel that walking, at least for 45 minutes to 1 hour would be a great, supplement for your health enhancement. And also, controlling your diet is one thing, knowing what to eat in moderation, hopefully. And also, I think sleep matters a lot in my own experimentation. I've got my own equation because I work so hard in my life. People are very scared that I'll drop dead the way I'm going. But I think I can tell you very honestly, the sun has helped me hugely. Number one. Number two, sleep. I'm very fortunate and blessed to have at least 7 to 7.5 hours of sleep without any interruption as such. So, and then I think also being disciplined and wanting to work out a proper routine for the day. I think all in terms of discipline, that's also important. And I like to swim as well. And my favorite, of course, is where we went in the morning. The ocean has helped. I don't know, every time I feel so exhausted. When the tsunami struck for 2.5 years, it was rebuilding phase and people were traumatized, and all that I had to take was a lot of toxic and then exhaustion, meeting
hundreds and hundreds of people building, rebuilding phase and all of that. But every time I went and jumped into the ocean, however bad the destruction was from it, but I got a feeling of energized and refreshed and kind of relaxed way to basically continue my journey. So I don't know, maybe each one has to work out their own equation. Maybe I don't know, you'll obviously I've seen hereditary issues as well that creeps in. You will know everything, but I'm saying that I've tried to work out my own equation as per my own workload and routine. But something I can tell you is that sleep deprivation is a major issue. As I know, if I, for example, don't get enough sleep, even let's say 5, sometimes I feel I'm a little bit knackered the next day. But the day I have 7 to 7.5 hours sleeping at before midnight, and then going over, I feel really energized and refreshed. So I think something that you can tell us to be guided on or advised or to learn how we should protect our not only really the heart, but in terms of having a quality life is important. So absolutely, they are very important and easily achievable, or should be easily achievable. And with anything, I want to put it in context, because what we're trying to reach out is people leading daily lives with daily challenges that many people are not focusing on health in the first place. It's they may be interested, but the opportunity is to be able to focus on health when they got daily living challenges, either with children and, as you can imagine, finances, and great concerns for the hope of their future, that it can definitely wear down people. So for their priorities are to achieve that, and it is a tendency to neglect on their own health. So that I do not want to underappreciate that as a major obstacle for people to not think about health to start with. So I think getting the message out there that despite the challenge, you do not want a new challenge. So if we can spread the word, or inform people how these challenges are there and it's important to be addressed, but at the same time you want to look after your own health, so that if you are healthy, then you are, especially if you are the breadwinner for the house, then you will be able to look after your family better. So absolutely, having good hours of sleep is so important, because sleep deprivation over a long period of time has detrimental effects on the heart and the brain, early dementia, etc. Right? So definitely having good quality of sleep, so 7 hours is such an important thing, but again, underestimated the importance. Exercise, absolutely, because people say time is a limiting factor, but to start somewhere where they spend even 10 minutes of the day, force it, and then make it a regularity, because not only do you want to initiate it and then it's a phase and then you stop, but also the discipline to maintain it is equally important. So whether that be exercises, gentle walks, and then build up, because you want to actually do more what's called cardio stimulating activities. So either it's brisk walking or walking uphill is something which you want to kind of aim towards. And definitely water-based exercises. Even though we got beautiful beaches surrounding our island,
many people do not spend time in the water, in the ocean, because they, swimming has not been a priority, or learning to swim has not been a priority for them. So they have concerns about the ocean. So that's another topic altogether. But I think ocean water-based exercises are particularly good for heart health, and also people who've got arthritis, because then you're relieving the pain from the joints. So absolutely 3 times a week, about if you could eventually achieve half an hour 3 times a week, is a good target to aim for. Just one other thing to clarify, Dr. Kushwin, on keeping yourself let's say stimulated in terms of your daily exercise routine. I have seen quite a few who wear Fitbits, and where you can measure your number of steps on the wristband, and then they say every day the goal is to achieve 10,000 steps. It's not necessarily dedicating time of 30 minutes or 45 minutes or 1 hour and saying I'm going to do a brisk walk, but they are very passionate about getting this goal of 10,000 steps every day, be it at work, be it working from not only like at work, but even if they walk from home to work, or within the office, or whatever, their goal is to get to 10,000 steps a day. So is that also considered something similar to taking a dedicated time off and getting 10,000 steps, or how does that work? So this is partly to inspire or make it more accessible for people to achieve certain goals, not necessarily through a regimented exercise program. So at least something better than nothing, where if people are given this target of 10,000, at least then it initiates this whole process for people to, through daily life activities, get to 10,000 steps. And then from there, then as then people are more active, and the good feeling from being active, which is the dopamine, also creates this self-fulfilling kind of motivator to do more, because people then have this good feeling from being active, right? And that good feeling when they, I know that when I don't exercise, that actually I'm feeling down. Then so by doing that exercise, that the chemical itself gives such positive feelings in yourself, which drives you to do more. The spirit lifts you up. And I mean, I can tell you, that's why I said everyone has to work out what the exercise plan is. But as you saw in the morning, when we go out into the beach, swim about a couple of 100 meters, then you get that extra swim, as well as the the minerals of the sea, and I feel those fresh minerals that are really good for your system gets added. It is like a bonus, so you have both ways. And I feel, I don't know, I myself have done this over probably 50 years, and I feel really good every time I get into the ocean. But maybe some people are scared of it, but so you have to work out your own plan. And I somehow feel that it's like getting into a spa, whereas the spa is simulated, but here it's like the original minerals that are floating around with the seawater. So it's given me some huge upliftment, and one of the things that I do, and I like to share with you, is that once I have a sea swim, I don't rinse immediately. I let those minerals be in my system for at least 8 hours before I take the next bath. So these are the things that I have worked on my own. I don't know how it works, but you're spot on, and this is such an underappreciated thing.
when you got natural therapy around you and not taking it. As we talked about, there's so many social factors with people trying to avoid the ocean because many people are scared of the ocean, and partly because of the inability to swim, or given that encouragement to swim from a young age, because in for example Australia, children are encouraged to swim from a very young age before the fear sets in, and trying to get someone to swim once they've grown up, because the fear is in them, is harder, right? But but thankfully, I grew up near the ocean from the time I was very small, and and I've enjoyed the ocean, and I agree, Kushil, the benefits from swimming in the ocean are immeasurable for both sanity, and for your spirit, especially when life can be so hard that and for me personally, if I do not go for a swim, it is almost like a drug for me, that I need to swim in order for me to sustain, that I cannot, for both psychologically and also functionality, that I need it somehow, and for both exercise, and there's so many bystander benefits from just submerging in the ocean, the minerals, and you cannot, the benefits are immeasurable beyond exercise by swimming in the ocean. Yeah, it's been really a fascinating, kind of healing therapy, and really something that I look forward to refresh myself after an exhausting week. I look forward to coming to my village in Sinigama and then going to Hikka Beach to swim. Is really extraordinary, and I love doing that. That's why I come really on a Friday late evening, and then get to swim on a Saturday morning, and if I have time, I go back again late Saturday evening before I get to Colombo, and that gives me a real lift up. So thanks very much for sharing your views, and really appreciate the time taken, not only to talk about generosity, compassion, kindness, and caring and sharing for those who are disadvantaged, and where we can reach to help them, also uplift their future prospects, and give them a helping hand to make better progress. And as I always say, greatness is not found in possessions, power, prestige, or wealth, rather in service, humility, goodness, and character. So with that, I like to end that you epitomize those qualities as well. And I think humility is something that I really respect and admire, and that helps us to get rid of our own egos, and ego to me is the most destructive weapon that has been ever made on this earth. And with all that in mind, I welcome you to Sinigama. I welcome you to the flagship venue of the Foundation of Goodness, the Center of Excellence, and also the Sports Academy. So I'm really pleased, even after 4 years of working together with such a diverse field of humane activities, you still didn't see this facility, but today it unleashed, and I'm very happy that I'm sure our partnership going forward with your visit to Sri Lanka will be further strengthened to enrich humanity. Thank you so much, Kushil, for having me over here. And we are both in the same path. We are trying to achieve the same goal, partly in partnership and partly on our own activities. And one of the things which we share in terms fundamentally is the philosophy. And once we get the philosophy right, that kind of sets the tone in terms of how we approach things, how the mind works. And my approach to this entire thing is that, we have this one life, 70, 80 years, and
this life is not about how much we can get out of it, and so that you come towards your end of your time and said how much of a great time or what you enjoyed, but more with the purpose is that in this time, what difference have I made to this place? What difference have I made to my brothers and sisters? And people set a certain target, like, look, I've done this percentage or this proportion, and we are on this journey where there is no end, there is no limit to what can be done, especially when there is suffering all around us. To say there is a limit which I can do, especially coming from Sri Lanka, and one thing is feeling empathetic, but that I believe is a minimum. But what action are you going to take, and how consistent action you're going to take to help our people? I think just to conclude, Dr. Kushwin, when you were speaking, what went through my mind, of course, is like you mentioned, when you come to this world and leave, you have to be better than when you came into this world. And it sums up like this, you're born human, you have to end up being humane. So you try to bridge this gap, and then that way, you have fulfilled your mission on this earth by being better than you used to be. Thank you very much for your time, and may you continue to flourish and experience more good fortune and many, many bountiful blessings in abundance. I look forward to this journey together. Thank you very much.
තුලේ සිනහව දැකලා රංගය මේ මල් පීදී නැමිලා දෙවැට දිගේ තුරුවර සැලෙනා මන බැන්දූ ඔබරුව දැකලා ඔබගේ හදින් සඳලේනු වැහෙනා මේ සීත රාත්‍රියේ ඔබ ඉන්න මාගේ ළඟින් පියවි ලොවේ කිසිදා එක්වන්නේ නෑ එනමුත් මගේ හදින් වෙන්වන්නේ නෑ දෙතන කනිරි සදා එලෙන සුමන් නිවා ඔබ ඉන්න මාගේ ළඟින් තිබුණත් හදේ පැතුමන් ඉටුවන්නේ දෝ ඔබ ගැන පැතු සිතින් වැළපෙන්න දෝ කඳුළු හසරල් මවා මසිත ලතවුල් නිවා ඔබ ඉන්න මාගේ සීත රාත්‍රියේ ඔබ ඉන්න මාගේ ළඟින් හද පිරුණු වේදනා විසදා සිනාසලා මට දෙන්න ආදරේ ඔබගේ හදින් ඉතින් අන්න වෙලාව හරියටම පස්වර 4 පසුවේ විනාඩි 49යි ඔබ මේ විදිහට එක් වී සිටින්නේ Good News Radio නාලිකාව සමගින්. ඉතින් අද ආරම්භක වෙලාවේ සිට මේ දක්වාම විශේෂ වැඩසටහන් රාශියක්ම ඔබත් සමග අපි එකතු වුණා. සූදානම් වෙන්නේ
ඔබ ආසම කරන good night chart show වැඩසටහන මෙතන සිට අපි ආරම්භ කරන්නට. ඉතින් තෝරාගත් ගීත කණ්ඩ කිහිපයක්ම අපි සෝදානම් වෙනවා ඔබට මේ විදිහට ඔබේ ආනින්දයට අපි රැගෙන එන්න. මගේ කෝලකමට ලෝල හැඟුම නුඹට පේවුණා உயிராய் மொழியாய் உணர்வில் நிறைந்தாய் இதயம் முழுதும் இசையாய் இணைந்தாய் කිරිකෝඩු හිතට ආලනුඹේ දැසයාවුණා මගේ කෝලකමට ලෝල හැඟුම නුඹට පේවුණා
සොයා එනවා සලුව අරන් ගෙට පලයන් කුමරිය නැවක නැගී මරු එනවා කුමරිය කුවෙන්නේ මා කුවෙන්නේ මම තම්මෙන්නා එනවා රූබරියේ මා රූබරියේ මම ආනේ සොයා එනවා දෙපා මඩ තවරයි කුවේනියේ වැස්ස වැටි තෙත තැවරි කුවේනියේ පලයන් කුමරිය නැවක නැගී මරු එනවා කුමරිය කුවෙන්නේ මා කුවෙන්නේ මම තම්මෙන්නා එනවා ඕ රූබරියේ මා රූබරියේ මම ආනේ සොයා වෙලාව හරියටම පස්වරු 4 පසු වී විනාඩි 58යි. ඔබ මේ විදිහට එක්ක සිටින Good News රේඩියෝ නාලිකාව සමගින්. ඉතින් අද ආරම්භක අවස්ථාවේ ඉඳලා මේ දක්වාම සුවිශේෂී වැඩසටහන් රාශියක්ම අද Good News රේඩියෝ නාලිකාව තුළින් ඔබේ ආලින්දයට අපි ගෙන ආවා. ඉතින් සූදානම් වෙන්නේ දැන් කාල වේලාව ඉක්මවා යන නිසා ඔබගෙන් සමුගෙන යන්නට. ඊට කලින් මම මේ අන්තර්ජාලය පොඩ්ඩක් සැරිසරනකොට මේ දවස්වල ප්‍රධානතම සිරස්තල එහෙම නැත්නම් දරුවත් කිරීම කිහිපයක් තිබෙනවා. පළාත් කිහිපයකට පසුරු දෙකෙන් පසු වැසි. ඔන්න නවීෂ් අපේ පැත්තට නම් අද පස්වරු දෙකේ ඉඳලා මේ දක්වාම වැහිබර කාලගුණයක් තමයි තියෙන්නේ. වැස්ස විතරක් නෙමෙයිනේ. අකුණුත් ගහනවා. අකුණුත් ගහනවා. ගෙදර යන්න පුළුවන් වේද කියලා. ගෙදර යන්න පුළුවන් වේද දන්නේ නැහැ. ඔන්න ඊට පස්සේ තියෙනවා ප්‍රදේශ කිහිපයකට හදිසි ජල කප්පාදුවක් සිදු කරන බව. මීට පැය 12කට කලින් තමයි මේ නිවුස් එක දාලා තිබෙන්නේ. ජල කප්පාදුවේ කොහෙටද දන්නේ නැහැ. ඊට පස්සේ ඔන්න ලොරි රථ දෙකක් ගැටෙයි අයෙකුට තුවාල ලැබිලා තියෙනවා කියනවා. ඊළඟට චීනයේ ශ්වසන රෝග වැඩිවීමක්, ජපානයේ උද්දමනයේ ඉහළට ගිහිලා තිබෙනවා ඔන්න. කවදාවත් නැතුව. ඉතින් ඔන්න වගේ ශේෂී සිරස්තල ටිකක් තමයි ගෙනාවේ. මේ දවස්වල පොඩි රෝග තත්ත්වයක් තියෙනවා.
කැස්ස හෙම්බිරිස්සාවත් එක්ක සොසන ආබාධය ඇති වෙනවා. ඉතින් පරිස්සමෙන් එන්න, ලෙඩ හදා ගන්න එපා. අර කොරෝනා කාලය වගේ මුඛාවරණයක් පැළඳ සිටීම වඩාත් හොඳයි. ඉතින් ඒත් එක්කම සියලු දේවල් මතක් කරන ගමන් සෝදායි සතියන්තයක් වේවා කියලා ප්‍රාර්ථනා කරලා අපි සෝදානම් වෙනවා Good News Radio තුලින් අද දවසින් සමුගෙන යන්නට. ඉතින් යහපත් වූ ජීවිතයක් ගත කරන්නට ඔබ සැමට ශක්තිය ධෛර්යය වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් අද දවසින් අපි සමුගෙන යන්නට සූදානම්. ලබන සතියේත් හරියටම පසුරු 2 සිට පසුරු 5 දක්වා ඔබේ ආලින්දියට Good News Radio සමගින් එකතු වෙන්න අපි සූදානම්. එහෙනම් ගිහින් නම් සියලු දෙනාටම තෙරුවන් සරණයි.